ද්විතීක අධ්‍යාපනය සඳහා තොරතුරු තාක්ෂණ කේන්ද්‍රස්ථාන ස්ථාපනය කිරීමේ ව්‍යාපෘතිය නැවත ආරම්භ කිරීම ශ්‍රී ලංකාවේ පාසල්වල තොරතුරු තාක්ෂණ අධ්‍යාපනය සහ අධ්‍යාපනය සඳහා තොරතුරු තාක්ෂණයේ භාවිතය විධිමත් කිරීමේ අරමුණින් ද්විතීක අධ්‍යාපනය සඳහා තොරතුරු තාක්ෂණ කේන්ද්‍රස්ථාන ස්ථාපනය කිරීමේ ව්‍යාපෘතිය කොරියන් එක්සිම් බැංකුවේ යටතේ වන ආර්ථික සංවර්ධන සහයෝගිතා අරමුදල විසින් සපයන ලබන ණය මුදලක් සහ ශ්‍රී ලංකා රජයේ අරමුදල් මගින් ක්‍රියාත්මක කිරීමට 2018 6/5 දින පැවති අමාත්‍ය මණ්ඩලයේදී අනුමැතිය ලබාගෙන තිබුණා. එම ව්‍යාපෘතිය යටතේ ජාතික මට්ටමේ ඉගෙනුම් මධ්‍යස්ථානයක් සහ දකුණු සහ නැගෙනහිර පළාත්වල පළාත් තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථාන දෙකක් ඉදිකිරීමට සැලසුම් කරලා තියෙනවා. සාමාන්‍ය අධ්‍යාපන, උසස් අධ්‍යාපන සහ වෘත්ති අධ්‍යාපන යන අංශ තුනම ආවරණය වන අයුරින් විධිමත් ඉගෙනුම් ක්‍රමවේදයක් හඳුන්වා දීම පිණිස ඉගෙනුම් වැඩපිළිවෙලක් නිර්මාණය කිරීම මෙම ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීම මගින් අපේක්ෂා කරනු ලබනවා. ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීම සඳහා 2019 නොවැම්බර් මාසයේදී අදාළ ගිවිසුම් වලට එළඹ තියෙන නමුත් සැලසුම් කර පරිදි ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීමට හැකියාවක් ලැබිලා නැහැ. සමස්ත ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් විද්වත් කමිටුවක් මගින් නැවත සමාලෝචනයක් සිදු කර ඉදිරිපත් කරනු ලැබ ඇති නිර්දේශ මත පදනම්ව එම ව්‍යාපෘතිය නැවත ආරම්භ කර ක්‍රියාත්මක කිරීම පිණිස අධ්‍යාපන, උසස් අධ්‍යාපන සහ වෘත්ති අධ්‍යාපන අමාත්‍යවරයා හැටියට ගරු අගමැතිතුම ඉදිරිපත් කළ යෝජනාව ඊයේ කැබිනට් මණ්ඩලය විසින් අනුමත කළා. ඊළඟ යෝජනාව අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සඳහා වූ ජාතික මෙහෙයුම් කමිටුව පත් කිරීම 2019 වර්ෂයේදී ආරම්භ කරන ලද නව අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය වත්මන් රජයේ ප්‍රතිපත්තිවලට අනුගත වන අයුරින් 2026 වර්ෂයේදී පළවෙනි ශ්‍රේණිය සඳහා ක්‍රියාත්මක කිරීම ආරම්භ කරන ලද අතර 6 වෙනි ශ්‍රේණිය සඳහා වන ප්‍රතිසංස්කරණ 2027 වර්ෂයේ සිට ක්‍රියාත්මක කිරීමට සැලසුම් කරලා තියෙනවා. අධ්‍යාපන ප්‍රතිසංස්කරණයට අදාළ අඛණ්ඩ ක්‍රියාවලිය ඉදිරියට ක්‍රියාත්මක කිරීමට සහ එම ක්‍රියාවලිය අනුගමනය කිරීමට හැකිවන පරිදි ශාස්ත්‍රීය විශේෂඥයන්ගෙන් සමන්විත මෙහෙයුම් කමිටුවක් පත් කිරීමේ අවශ්‍යතාවය හඳුනාගෙන තියෙනවා. ඒ අනුව අධ්‍යාපන, උසස් අධ්‍යාපන සහ වෘත්ති අධ්‍යාපන අමාත්‍ය වශයෙන් ගරු අගමැතිතුම විසින් ඉදිරිපත් කරන ලද යෝජනාවක් සැලකිලිට ගනිමින් අදාළ අමාත්‍යවරුන්, ශාස්ත්‍රීය විශේෂඥයින්, නිලධාරීන්, වෘත්තිකයන් සහ වෘත්තීය සමිති නියෝජිතයන්ගේ සමන්විතව අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සඳහා වූ ජාතික මෙහෙයුම් කමිටුව ස්ථාපිත කිරීම පිණිස අමාත්‍ය මණ්ඩලයේ අනුමැතිය ලබා දුන්නා. එම කමිටුව පහත් සඳහන් අයගෙන් සමන්විත වෙනවා. ගරු අගමැතිතුමිය, ආචාර්ය අනුර කරුණාතිලක ඇමතුමා, ආචාර්ය උපාලි පන්ලගේ ඇමතුමා, අධ්‍යාපන, උසස් අධ්‍යාපන සහ වෘත්ති අධ්‍යාපන අමාත්‍යාංශ ලේකම් නාල කළුව මහතා, ආචාර්ය එම්.ඒ. උපාලි මාම්පිටිය මහතා, කුලපති ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය, මහාචාර්ය ප්‍රියංගනී සේනානායක මහත්මිය, ජාතික අධ්‍යාපන ආයතනයේ ශාස්ත්‍රීය කටයුතු මණ්ඩලයේ සභාපති, මහාචාර්ය නලින් රත්නායක, කොළඹ විශ්වවිද්‍යාලයේ කොළඹ ශ්‍රී ලංකා සාගර විශ්වවිද්‍යාලයේ උපකුලපති, මහාචාර්ය සෙංගරපිල්ලේ අරිවල් හසන් මහතා, යාපන විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය, මහාචාර්ය ප්‍රභාත් ජයසිංහ මහතා, මහලේකම් යුනෙස්කෝ සඳහා ශ්‍රී ලංකා ජාතික කොමිසම, ආචාර්ය ඒ.ඩබ්ලිව්.එන් නලීෆා මහත්මිය, ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ශ්‍රී ලංකා අග්නිදිග විශ්වවිද්‍යාලය, නිමල් දයාරත්න බණ්ඩාර මහතා, හිටපු අමාත්‍යාංශ ලේකම්, බණ්ඩාර වීරසිංහ මහතා සහ වී උදය කුමාර් මහතා වුන් විශ්‍රාමික විදුහල්පතිවරුන්, ඊට අමතරව වෘත්තීය සමිති නියෝජිතයන් ලෙස සමස්ත ලංකා එක්සත් ගුරු සංගමය, ස්වාධීන අධ්‍යාපන සේවක සංගමය, ශ්‍රී ලංකා රාජ්‍ය ගුරුවරුන්ගේ සංගමය, ශ්‍රී ලංකා ජාතික විදුහල්පති සංගමය, ලංකා ගුරු සේවා සංගමය කියන වෘත්තීය සමිතිවල නියෝජිතයන් ඇතුළත් වෙනවා. මෙහි කැඳවුම්කරු හැටියට අධ්‍යාපන ප්‍රතිසංස්කරණය පිළිබඳව අධ්‍යාපන අමාත්‍යාංශ අතිරේක ලේකම් ධුරයදරණ එම්.ඒ.වී.එස්. එදිරි සූරිය මහත්මිය කටයුතු කරනවා. ඊළඟ යෝජනාව කෘෂිකාර්මික සහ කර්මාන්තංශයේ තරුණ ව්‍යවසායකයන් සංවර්ධනය කිරීමේ ණය යෝජනා ක්‍රම ඉදිරියට අරගෙන යාම. රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය අනුව වසර 5ක් තුළ ව්‍යවසායකයන් 50000ක් බිහි කිරීම සඳහා මූල්‍ය පහසුකම් හා මඟ පෙන්වීම ලබා දීමට රජය විසින් පියවර ගත යුතුව තියෙනවා. ඒ අනුව 2025 අයවැය යෝජනාවක් මගින් එම අරමුණු ළඟා කර ගැනීමේ එක් පියවරක් වශයෙන් සහනදායි ණය යෝජනා ක්‍රමයක් ක්‍රියාත්මක කිරීමට රුපියල් මිලියන 500ක අරමුදල් වෙන් කළා.
කෘෂිකාර්මික හා කර්මාන්තාංශයේ තරුණ ව්‍යවසායකයන් සංවර්ධනය කිරීමේ ණය යෝජනා ක්‍රමයේ ක්‍රියාත්මක කිරීම සඳහා එම මුදල යොදා ගන්නට 2025යි 8යි 18 දින පැවති අමාත්‍ය මණ්ඩලයේදී අනුමැති ලබා දුන්නා. එම ණය යෝජනා ක්‍රමය තවදුරටත් ක්‍රියාත්මක කිරීම පිණිස 2026 වර්ෂය සඳහා වන අයවැය මගින් රුපියල් මිලියන 750ක ප්‍රතිපාදන වෙන් කළා තියෙනවා. ඒ අනුව 4%ක වාර්ෂික පොලි අනුපාතයක් යටතේ මහජන බැංකුව, ලංකා බැංකුව සහ ප්‍රාදේශීය සංවර්ධන බැංකුව හරහා එකී ණය යෝජනා ක්‍රමය ක්‍රියාත්මක කිරීමටත් ඊට අදාළ මාර්ගෝපදේශ නිකුත් කිරීමටත් අදාළව සිය අමාත්‍යාංශය විසින් ගන්න ලැබීමට සැලසුම් කර ඇති පියවරයන් පිළිබඳව කෘෂිකර්ම පශු සම්පත් ඉඩම් හා වාරිමාර්ග ඇමතුමා විසින් අමාත්‍ය මණ්ඩලයට ඉදිරිපත් කරන ලදුව ඒ සඳහා අමාත්‍ය මණ්ඩලයේ එකඟතාවය ලබා දීමට තීරණය වුණා. ඊළඟ ශ්‍රී ලංකාවේ ජාතික සිවිල් ගුවන් සේවා ප්‍රධාන සැලැස්ම 1944 වසරේදී පිහිටුවා ඇති ජාත්‍යන්තර සිවිල් ගුවන් සේවා සංවිධානය විසින් රාජ්‍යන්වල ගුවන් සේවාවන්හි නිරූපද්දිතාව, ආරක්ෂාව, කාර්යක්ෂමතාවය, ධාරිතාවය සහ පරිසර ආරක්ෂාවට අදාළ වන ජාතික රෙගුලා සැකසීමේදී සහාය සලසමින් ගෝලීය ජාලයක් නිර්මාණය කිරීමට මඟ පෙන්වනු ලබනවා. ගුවන් සේවා අංශයේ ඵලදායී ලෙස පවත්වාගෙන යාම සඳහා රාජ්‍යයකට පුළුල් සහ සැලසුම්කාරී ප්‍රවේශයක් තිබීම අත්‍යවශ්‍ය බව අවධාරණය කර ඇති එම සංවිධානය ඒ සඳහා තීරණාත්මක මෙවලමක් ලෙස සිවිල් ගුවන් සේවා ප්‍රධාන සැලැස්මක් සම්පාදනය කළ යුතු බවට පෙන්වා දී තියෙනවා. කොවිඩ් වසංගත තත්ත්වයෙන් පසුව ගුවන් සේවා කටයුතු යථා තත්ත්වයට පත්වීමේ සන්දර්භය තුළ ගුවන් සේවා පද්ධතිය සඳහා උපාය මාර්ග සංවර්ධන සැලසුම් කරන අවශ්‍යතාවය එම සංවිධානය අවධාරණය කළා තියෙනවා. ඒ අනුව ජාත්‍යන්තර සිවිල් ගුවන් සේවා සංවිධානය විසින් නිර්දේශ කරන ලද පරිදි අදාළ සියලු පාර්ශ්වයන්ගේ සහභාගීත්වයෙන් යුතුව ශ්‍රී ලංකා සිවිල් ගුවන් සේවා අධිකාරිය විසින් ජාතික සිවිල් ගුවන් සේවා ප්‍රධාන සැලැස්ම පිළියෙල කරනු ලැබ තිබෙනවා. එකී සැලැස්ම ක්‍රියාවට නැංවීම පිණිස වරාය සහ සිවිල් ගුවන් සේවා ඇමතුමා ඉදිරිපත් කළ යෝජනාව කැබිනට් මණ්ඩලය විසින් ඊයේ අනුමත කළා. ඊළඟ යෝජනාව මහියංගනය මූලික රෝහල සංවර්ධනය කිරීම සඳහා සෞඛ්‍ය හා ජනමාධ්‍ය අමාත්‍යාංශය යටතට පවරා ගැනීම. ඒ කාණ්ඩයේ මූලික රෝහලක් වන මහියංගන රෝහල ඌව පළාතේ බදුල්ල දිස්ත්‍රික්කයේ පිහිටි තෙවන විශාලතම රෝහල වෙනවා. මේ වන විට ඌව පළාත් සභාව යටතේ පාලනය වන එම රෝහල අවට දිස්ත්‍රික්ක 6ක ලක්ෂ 5ක පමණ ජනතාවට සෞඛ්‍ය සේවාව සපයනවා. දිත්වා සුළි කුණාටුව හේතුවෙන් එම රෝහලේ ගොඩනැගිල්ලට දැඩි හානි සිදු වූ අතර වෛද්‍ය සහ වෛද්‍ය නොවන උපකරණ වලට සිදු වූ හානි හේතුවෙන් සායනික සේවා සැපයීමේදී සැලකිලි බාධාවක් වෙලා තිබෙනවා. එසේම රෝහල කළමනාකරණයේදී සහ වැඩි වන සෞඛ්‍ය සේවා ඉල්ලුම සපුරාලීමේදී එහි යටිතල පහසුකම් තවදුරටත් සංවර්ධනය කිරීම ඌව පළාත් සභාවට අභියෝගයක් වෙලා තිබෙනවා. එම කරුණුද සැලකිලිට අරගනිමින් සුතීක මට්ටමේ සත්කාර සැපයීම සඳහා එනම් දිස්ත්‍රික් මහරෝහලක් බවට පත් කිරීම සඳහා මහියංගන මූලික රෝහලේ පහසුකම් සංවර්ධනය කිරීමට හැකිවන පරිදි ඌව පළාත් ගරු ආණ්ඩුකාරතුමාගේ එකඟතාවය මත එම රෝහල රේකීය සෞඛ්‍ය අමාත්‍යාංශය යටතට පවරා ගැනීම පිණිස සෞඛ්‍ය හා ජනමාධ්‍ය අමාත්‍යතුමා ඉදිරිපත් කළ යෝජනාව කැබිනට් මණ්ඩලය විසින් ඊයේ සම්මත කළා. ළඟ යෝජනාව රජයේ පාසල්වල ක්‍රීඩා පිටි සංවර්ධනය කිරීම සඳහා වන ව්‍යාපෘතිය තරංකාරී අධ්‍යාපන ක්‍රමය තුළ විභාග කේන්ද්‍රීය අධ්‍යාපන රටාවකට හුරු වීම සහ ප්‍රමාණවත් යටිතල පහසුකම් නොමැතිවීම නිසා ක්‍රීඩා කටයුතු වලට සිසුන්ගේ සහභාගීත්වය සතුටුදායක නොවන මට්ටමක පවතින කියලා වාර්තා වෙලා තිබෙනවා. එමගින් ඔවුන්ගේ ශාරීරික, සමාජීය සහ යහපැවැත්ම ප්‍රවර්ධනයේදී ගැටලු නිර්මාණය වන බවටත් නිරීක්ෂණලා තියෙනවා. එසේම එම තත්ත්වයේ ජාතික හා ජාත්‍යන්තර මට්ටමේ දක්ෂතා දැක්විය හැකි විශිෂ්ට ක්‍රීඩක ක්‍රීඩිකාවන් හඳුනා ගැනීමට බලපෑම් ඇති කරනවා. රට තුළ පවත්නා රජයේ පාසල් 10096ක් අතරින් 5% තරම් අඩු පාසල් ප්‍රමාණයක පමණක් සම්මත ප්‍රමාණයේ ක්‍රීඩා පිටි පවතින බව තහවුරුලා තියෙන නිසා ක්‍රීඩාව සඳහා සිසුන්ට සමාන අවස්ථා සලසා දීම සහතික කිරීම පිණිස සෑම අධ්‍යාපන කලාපයක් තුළම මීටර් 400 ධාවන පතයක් සහිත සම්මත ප්‍රමාණයේ ක්‍රීඩා පිටියක් හෝ ස්ථාපිත කිරීම අවශ්‍යතාවය හඳුනාගත්තා. ඒ අනුව දිස්ත්‍රික්කයක එක් ජාතික පාසලක් සහ පළාත් පාසල් 3ක් බැගින් වනසේ දිස්ත්‍රික්ක 25ම ආවරණය වන පරිදි වසර 4ක් තුළ පාසල් 400ක ක්‍රීඩා පිටි සංවර්ධනය කිරීම සඳහා රුපියල් මිලියන 2010ක ඇස්තමේන්තුගත පිරිවෙයක් යටතේ 2026-29 කාල සීමාව තුළ ක්‍රියාත්මක කිරීමට අධ්‍යාපන උසස් අධ්‍යාපන සහ වෘත්තීය අධ්‍යාපන ඇමතිවරයා හැටියට ගරු අගමැතිතුමා ඉදිරිපත් කළ යෝජනාව කැබිනට් මණ්ඩලය අනුමත කළා. ඊළඟ යෝජනාවත් එම අමාත්‍යාංශයෙන්මයි පාසල් සිසුවියන් සඳහා සනීප ආරක්ෂක තුවාල ලබා දීමේ වැඩසටහන ක්‍රියාත්මක කිරීම.
පාසල් සිසුවියන්ගේ අඛණ්ඩ අධ්‍යාපනය තහවුරු කිරීමේ අරමුණින් වැඩිවියටපත් පාසල් සිසුවියන් සඳහා සනීපාරක්ෂක තුවා ලබා දීමේ වැඩසටහන මෙම වසරේදී සියලුම රජයේ පාසල්වල 6 ශ්‍රේණියෙන් ඉහළ සහ රජයේ උපකෘත විශේෂ පාසල්වල වැඩිවියටපත් මිලියන 1.05ක් පමණ වූ සිසුවියන් සංඛ්‍යාවක් ආවරණය වන පරිදි ක්‍රියාත්මක කිරීමට සැලසුම් කරලා තියෙනවා. එක් සිසුවියකට රුපියල් 1440ක් වනසේ රුපියල් 720ක වටිනාකමින් යුත් තිලිනපත් දෙකක් බැගින් ලබා දීමටත් සිය අභිමතයේ පරිදි රුපියල් 120 බැගින් වූ තුවා 8ක් සහිත පැකට් 12ක් හෝ රුපියල් 180ක් බැගින් වූ තුවා 10ක් සහිත පැකට් 8ක් වර්ෂය තුල මිලදී ගැනීමට අවස්ථාව සැලසෙන අයුරින් 2026 වසරේදී පාසල් සිසුයන් සඳහා සනීපාරක්ෂක තුවා ලබා දීමේ වැඩසටහන ක්‍රියාත්මක කිරීමටත් අධ්‍යාපන උසස් අධ්‍යාපන සහ වෘත්ති අධ්‍යාපන ඇමතුමේ හැටියට ගරු අගමැතිතුමා ඉදිරිපත් කළ යෝජනාව මාධ්‍ය මණ්ඩලය අනුමත කළා. ඊළඟ යෝජනාව කොළඹ කොටුව දුම්රිය ස්ථානයේ මගී පහසුකම් වැඩි දියුණු කිරීමේ කොන්ත්‍රාත්තු ප්‍රදානය කිරීම. කොළඹ කොටුව දුම්රිය ස්ථානයේ මරදාන අන්තයේ සහ බම්බලපිටිය අන්තයේ මගී පාලම් ඉවත් කර විශේෂ අවශ්‍යතා ප්‍රවේශය සහිත නව පාලම් ඉදිකිරීම හා මගී පාලම් සමග නව ප්‍රවේශ පත්‍ර කවුළු ඉදිකිරීම සහ තෙමහල් සේවා ගොඩනැගිලි ඉදිකිරීම ඇතුළත් කොටුව දුම්රිය ස්ථානයේ මගී පහසුකම් වැඩි දියුණු කිරීමේ ව්‍යාපෘතිය සඳහා 2025/6/2 අමාත්‍ය මණ්ඩල රැස්වීමේදී අනුමැතිය ලබා දුන්නා. ඒ අනුව අදාළ කොන්ත්‍රාත්තුව පිරිනැමීම සඳහා සුසු ආයතනයක් තෝරා ගැනීම පිණිස ජාතික තරංකාරී ලන්සු කැඳවීමේ ක්‍රමවේදය අනුගමනය කොට ලන්සු කැඳෙව්වා. ආයතන 4ක් ලන්සු ඉදිරිපත් කළා. ලන්සු ඇගීමෙන් අතුරුව ඉහළ මට්ටමේ ප්‍රසම්පාදන කමිටුවට ඉදිරිපත් කළාම එම නිර්දේශ මත පදනම්ව සාරානුකූලව ප්‍රචාරාත්මක අවම ලන්සුකරුවන මාගා ඉන්ජිනියරිං ප්‍රයිවට් ලිමිටඩ් වෙත රුපියල් මිලියන 2162ක මුදලකට එකී කොන්ත්‍රාත්තු පිරිනැමීම පිණිස ප්‍රවාහන මහා මාර්ග සහ නාගරික සංගමන අමාත්‍යතුමා ඉදිරිපත් කළ යෝජනාව කැබිනට් මණ්ඩලය අනුමත කළා. ඊළඟ යෝජනාව යාපන දිස්ත්‍රික්කයේ කුරිකට්ටුවන් ජටිය වැඩි දියුණු කිරීම හා පුනරුත්ථාපනය කිරීමේ කොන්ත්‍රාත්තු පිරිනැමීම. යාපන දිස්ත්‍රික්කයේ කුරිකට්ටුවන් ජටිය වැඩි දියුණු කිරීම හා පුනරුත්ථාපනය සඳහා 2025/10/21 දින පැවති අමාත්‍ය මණ්ඩල රැස්වීමේදී අනුමැතිය ලබා ගත්තා. එම ප්‍රසම්පාදනය සඳහා ජාතික තරංකාරී ප්‍රසම්පාදන ක්‍රමවේද අනුගමනය කළ ලන්සු කැඳෙව්වා. ලන්සු 5ක් ලැබුණා. ලන්සු ඇගීමෙන් අනතුරුව ඉහළ මට්ටමේ ස්ථාවර ප්‍රසම්පාදන කමිටුවට ඉදිරිපත් කළා. එම කමිටු නිර්දේශ මත පදනම්ව RR Construction Private Limited වෙත රුපියල් මිලියන 984ක මුදලකට එම කොන්ත්‍රාත්තු පිරිනැමීමට ප්‍රවාහන මහා මාර්ග සහ නාගරික සංවර්ධන ඇමතුමා ඉදිරිපත් කළ යෝජනාවට කැබිනට් මණ්ඩලය අනුමැතිය ලබා දුන්නා. ඊළඟ තිබෙන්නේ රජයේ මුද්‍රණාලාධිපති තනතුර පත් කිරීම. රජයේ මුද්‍රණාලාධිපති තනතුරේ මේ වන විට සේවය කරනු ලබන SD පාණ්ඩිකෝරාල මහතාගේ සේවා කාලය 2026/4/1 දින අවසන් වීමට නියමිතයි. 2013/6/26 දිනති රජයේ මුද්‍රණ සේවා ව්‍යවස්ථාව අනුව මේ වන විට අවශ්‍ය සූසුකම් සම්පූර්ණ කළ රජයේ මුද්‍රණ දෙපාර්තමේන්තුවේ මුද්‍රණ සේවයේ විශේෂ ශ්‍රේණි නිලධාරියෙකු රජයේ මුද්‍රණ දෙපාර්තමේන්තුව තුල නැහැ. එබැවින් සෞඛ්‍ය ජනමාධ්‍ය අමාත්‍යතුමා ඉදිරිපත් කළ යෝජනාව සැලකිලිටගෙන දැනට රජයේ මුද්‍රණ දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය රජයේ මුද්‍රණාලාධිපති ලෙස සේවය කරනු ලබන මුද්‍රණ සේවයේ ජ්‍යෙෂ්ඨ නිලධාරියා වන එම සේවයේ පළවෙනි පන්තියේ දෙවන ශ්‍රේණි නිලධාරී RAPK ජයරත්න මහතා 2026/4/2 දින සිට ක්‍රියාත්මක වන පරිදි පූර්ව කාලීනව රජයේ මුද්‍රණාලාධිපති තනතුරේ රාජකාරී ඉටු කිරීම සඳහා පත් කිරීමට අමාත්‍ය මණ්ඩලය අනුමැතිය ලබා දුන්නා. ඊළඟට තිබෙන්නේ බස් ගාස්තු සංශෝධනය කිරීම පිළිබඳව මේකට ඊයේම අපි මේ සංශෝධනය පිළිබඳව දැනුම් දීලා තියෙනවා. 2026/3/22 දින සිදු වූ ලංකා සුදු ඩීසල් මිල වැඩිවීම බස් ගාස්තු සූචියට ගැලපුව විට වර්තමානයේ ක්‍රියාත්මක බස් ගාස්තුව 10.19%කින් වැඩි යුතු වෙනවා. ඒ අනුව 2026/3/23 මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි සාමාන්‍ය සේවා, අර්ධ සුඛෝපභෝගී සේවා, සුඛෝපභෝගී සේවා සහ අධි සුඛෝපභෝගී සේවා බස් ගාස්තුව 10.19%කින් වැඩි කර ක්‍රියාත්මක කිරීම පිණිස ජාතික ගමනාගමන කොමිෂන් සභාව ඉදිරිපත් කළ නිර්දේශ මත පදනම්ව ප්‍රවාහන සහ මහා මාර්ග සහ නාගරික සංවර්ධන අමාත්‍යතුමා ඉදිරිපත් කළ යෝජනාව මාධ්‍ය මණ්ඩලය අනුමත කළා. ඊළඟට තිබෙන්නේ ජාතික QR ගෙවීම් භාවිත කිරීම වැඩසටහන වේගවත් කිරීම. ආර්ථික කාර්යක්ෂමතාවය, මූල්‍ය අන්තර්ගතභාවය සහ මූල්‍ය විනිවිදභාවය ඉහළ නැංවීම සඳහා ඩිජිටල් ආර්ථිකය ප්‍රවර්ධනය කිරීම රජය විසින් ජාතික ප්‍රමුඛතාවයක් ලෙස හඳුනාගෙන තියෙනවා. රට තුළ එදිනදා සිල්ලර ගනුදෙනු සඳහා අධික ලෙස මුදල් නෝට්ටු භාවිතා කරන අතර එමගින් විනිවිදභාවය සහ ඩිජිටල් ආර්ථිකයේ වර්ධනය සීමා කරලා තියෙනවා.
ලංකා QR යටිතල පහසුකම් මේ වන විට මූල්‍ය ආයතන 20කට අධික සංඛ්‍යාවක් සහ ජංගම දුරකථන යෙදවුම් 30කට ආසන්න ප්‍රමාණයක් සමග ක්‍රියාත්මකව පැවතුනද සාපේක්ෂව ඒවයේ සක්‍රීය භාවිතය අඩු මට්ටමක පවතින්නේ. 2025 වසරේ තුන්වන කාර්තුව තුලදී ලංකා QR හරහා දල වශයෙන් ගනුදෙනු 2,74,000ක් වාර්තා වී ඇති අතර එහි මුළු වටිනාකම රුපියල් බිලියන 1.1ක් වෙනවා. ඒ සාමාන්‍යයෙන් මාසයකට ගනුදෙනු 90,000ක් පමණ වන අතර රුපියල් මිලියන 390ක පමණ වටිනාකමක් වෙනවා. ඒ අනුව QR කේතය හරහා සිදු කරන ලබන සාමාන්‍ය ගනුදෙනුක වටිනාකම රුපියල් 5,000කට වඩා අඩු මට්ටමක පවතින බව නිරීක්ෂණය වෙනවා. එම කරුණු සැලකීමට ගනිමින් ඒ සම්බන්ධයෙන් 2026 අයවැය මගින් ඉදිරිපත් කරන ලද යෝජනාව අනුගතව රුපියල් 5,000ට අඩු ගනුදෙනු සඳහා මුදල් යවන්නාට මෙන්ම ලබා ගන්නාටද කිසිදු අමතර ගාස්තුවක් අය කිරීමකින් තොරව QR කේතය පදනම් කරගත් ඩිජිටල් ගෙවීම් ප්‍රවර්ධනය කිරීම වැඩසටහනක් ක්‍රියාත්මක කිරීම පිණිස ඩිජිටල් ආර්ථික ඇමතිවරයා හැටියට ජනාධිපතිතුමා ඉදිරිපත් කළ යෝජනාව මන්ත්‍රී මණ්ඩලය අනුමත කළා. ළඟ යෝජනාව ආපදා අවස්ථාවලදී ප්‍රතිචාර දැක්වීම සඳහා ආධුනික ගුවන් විදුලි හදිසි sannivedana ජාලයක් ස්ථාපිත කිරීම පිණිස ජපාන් රජයේ සහාය ලබා ගැනීම. මෑත කාලයේ ඇති වූ ආපදා තත්ත්වයන්හිදී සම්ප්‍රදායික sannivedana ජාල බිඳ වැටීම හේතුවෙන් හදිසි සේවා සහ මානුෂීය සේවා සැපෙන ආයතන මගින් ෂණික ප්‍රතිචාර දැක්වීම සහ සහන මෙහෙයුම් කටයුතු සම්බන්ධීකරණය අඩාල වීම නිසා මුහුණ පෑමට සිදුවුණු ගැටලු සැලකටගෙන එවැනි අවස්ථාවලදී විකල්ප sannivedana ජාලයක් පැවැත්වීම අවශ්‍යතාවය හඳුනාගෙන තියෙනවා. ඒ අනුව සම්ප්‍රදායික sannivedana ජාල ක්‍රියාත්මක නොවන හදිසි ආපදා අවස්ථාවලදී sannivedanaයේ සහාය පළ කර ගැනීම පිණිස ශ්‍රී ලංකා විදුලි සංදේශ නියාමන කොමිසම සභාව ශ්‍රී ලංකා ගුවන්විදුලි සංගමය සමග සහයෝගයෙන් ආධුනික ගුවන්විදුලි sannivedana පද්ධති භාවිතා කිරීම වැඩසටහනක් ක්‍රියාත්මක කිරීමට මූලික පියවර අරගෙන තියෙනවා. එම වැඩසටහනට අවශ්‍ය ආධුනික ගුවන් විදුලි sannivedana උපකරණ මිලදී ගැනීම සඳහා කලාපීය මානුෂීය ආරක්ෂක ව්‍යාපෘති සඳහා ආධාර ප්‍රදානය කිරීම වැඩසටහන යටතේ ශ්‍රී ලංකා ජපාන තානාපති කාර්යාලය හරහා ඇමරිකානු ඩොලර් 1,81,837ක ප්‍රදානයක් ලබා දීමට ජපාන් රජය එකඟතාවය පළ කළා තියෙනවා. ඒ අනුව ප්‍රධානය බාර ගැනීම සඳහා ජපාන් රජය සමග ප්‍රධාන ගිවිසුමක් අත්සන් තැබීමට ඩිජිටල් ආර්ථික ඇමතුමා හැටියට ජනාධිපතිතුමා ඉදිරිපත් කළ යෝජනාව මන්ත්‍රී මණ්ඩලය අනුමත කළා. යනුම ගිවිසුම අත්සන් කිරීම නියමිතයි. මේවා තමයි ඊයේ දවසේදී කැබිනට් මණ්ඩලය විසින් සම්මත කරන ලද යෝජනා. මේ ආශ්‍රිතව පළමුවත් ඊට පසුව තිබෙන කරුණු කෙටියෙන් සාකච්ඡා කරන්න පුළුවන්. මෙතුමා අංක 12 මේ බස් ගාස්තු සංශෝධනය කිරීම මීට සමගාමීව අපි දැක්කා ඊයේ මගේ ජනතාව විශාල අපහසුතාවයකට පත් වෙලා ඉන්නවා. පෙරේදා අපි දැක්කා ජාතික ගමනාගමන කොමිසමෙන් නිවේදනයක් නිකුත් කරලා තිබ්බා කැබිනට් මණ්ඩලයට මේ යොමු කළා මේක අනුමැතිය ගන්න සූදානම් කියලා. එසේ තිබියදී මගීන් අපහසුතාවයට පත් වෙන්න නැමතුවා මගීන් වෙනුවෙන් මේ බලපත්‍රයේ කොන්දේසියක් නැද්ද මගීන් ගැන මේ විදි අවස්ථාවලදී බලන්න කියලා මේක තනිකරම බස් කර්මාන්ත කරුවා වෙනුවෙන් විතරමද මේ බලපත්‍රය ලබා දෙන්නේ නැමතුමා. මේවට රජයට වෙන පියවරක් ගන්න බැහැ. අමතුමා ඒකටම ප්‍රශ්නයක් තියෙනවා මේ බස් කාසු සම්බන්ධයෙන්ම. දැන් අමතුමා මේ වෙලාවේ මේ රටේ ජනතාව දැඩි පීඩනයක ඉන්න වෙලාවක බස් ගාස්තුව ඔබතුමාලා වැඩි කරන්නේ නැතුව ඇයි මේ බස් රථවලට සහන ආධාරයක් දීලා ඩීසල් සහන ආධාරයක් දීලා බස් ගාස්තුව වැඩි කරන්නේ නැතුව ඉන්න තිබුණා නේද මේ වෙලාවේ ජනතාවට සහනයක් ඇටියට? තව තියෙනවද ඒ ගැන? හොඳයි මේ ඉහළ යන තෙල් මිල හමුවේ තමයි මේ බස් ගාස්තු වැඩි කිරීමට අවස්ථාව ලබා දුන්නේ. විශේෂයෙන්ම පහුගිය කාලය තුලදී තෙල් මිලවල ඉහළ යාම් පහළ යාම් සිදු වුණා. නමුත් ඒවත් එක්ක මේ ප්‍රමාණය 4%කට වඩා වැඩි නොවීම නිසා බස් ගාස්තු වැඩිවීමක් සිදු කළේ නැහැ. නමුත් මේ වෙලාවේදී මේ සමස්තය සැලකිට අරගෙන තමයි මේ 12.9ක බස් ගාස්තු වැඩිවීමකට ජාතික ගමනාගමන කොමිෂන් සභාව අනුමැතිය ලබා දුන්නේ. ඉතින් මම හිතනවා ඒකත් එක්ක දැන් මේ බස් හිමියන් කටයුතු කරાવી කියලා. විශේෂයෙන් මේ ඕනෑම සේවාවක් සැපයීමේදී ඒ සේවාව සාධාරණ සහ අකන් ලෙස සැපයීම සහතික කිරීමට විවිධ නීති තිබෙනවා. ඒවා ක්‍රියාත්මක කිරීම සඳහා රජීය ආයතනත් පවතිනවා. ඒක නැතුව නොවේ. නමුත් අපි
පළමුව මේ සේවා සපයන හැම දෙනාගෙම ඉල්ලා සිටින්නේ රටේ සහ ලෝකයේ පවතින තත්ත්වයේ තේරුම් අරගෙන මහ ජනතාව පීඩාවට පත් නොකර තමන්ගේ සේවා සපයන්න ඔබට තිබෙන ගැටලු රජයත් එක්ක රජ්‍ය ආයතනත් එක්ක සාකච්ඡා කරන්න පුළුවන්. ඒ නිසා මේ ඉන්ධන මිල ඉහළ යාමත් සමගම මේ ගාස්තු සංශෝධනය පිළිබඳව තීන්දුව ගන්නට යම් පැය ගාණක් ගත වෙනවා. ඒ කාලේ තමයි ඊයේ ගත වුනේ. ඊට පස්සේ මේ කැබිනට් මණ්ඩලය අනුමත කරගත යුතු වෙනවා. ඉතින් වැඩි කාලයක් ගත වුණේ නැහැ. අතරම අපිට ඒ මත පදනම 12.9 වැඩි කිරීමක් සඳහා අනුමැතිය ලබා දුන්නා. ඉතින් අතරේදී කවුරු හරි මේ තමන්ගෙන් සේවා ලබා ගන්න ජනතාවට බලවත් අසාධාරණයක් කිරීම අපි අනුමත කරන්නේ නැහැ. නීති ක්‍රියාත්මක කරන්න කලින් මම හිතනවා හැමදෙනාම සදාචාරාත්මක ලෙස ඒවට කටයුතු කරાવી කියලා. ඉතින් ඉදිරියේදී තවත් එවැනි ආකාරයේ කඩාකප්පල්කාරී වැඩ කරනවා. ඒකට අවශ්‍ය කරන විදිහේ නීති ක්‍රියාත්මක කරන්න පුළුවන්. දැන් මේ කොවිඩ් කාලේ තමයි බස් ගාස්තු වැඩි වුණේ. බඳව හිටපු අමාත්‍යවට ප්‍රශ්න කරාම එතකොට කිව්වේ සෞඛ්‍ය අධ්‍යක්ෂක ජෙනරාල්වරයා අවශ්‍ය ලේඛන ඉදිරිපත් කරලා නැති නිසා මිල අඩු කරන්න බැහැයි කියලා. නමුත් ඔය මිල දිගටම ආවා. ඔය සීට් එකක එක්කෙනෙකුට යන්න පුළුවන් විදිහට තමයි ඒ ගාස්තු වැඩි වුණේ. ඊට පස්සේ මේ පිළිබඳව හිටපු අමාත්‍යවරයාගෙන් අපි නැවත නැවත ප්‍රශ්න කරාම එතකොට කිව්වේ සෞඛ්‍ය අධ්‍යක්ෂක ජෙනරාල්වරයා අවශ්‍ය ලේඛන ඉදිරිපත් කරලා නැති නිසා මිල අඩු කරන්න බැහැයි කියලා. නමුත් ඔය මිල දිගටම ආවා. ඔය සීට් එකක එක්කෙනෙකුට යන්න පුළුවන් විදිහට තමයි ඒ ගාස්තු වැඩි වුණේ. ඊට පස්සේ බොහෝ වෙලාවට මොනවද තෙල් අඩු වුණා මේ රජයේ යටතේ. අඩු වුණාට මිල සූත්‍රය නිසා ජාතික ගමනාගමන කොමිසම් සභාව නැවත මහජනතාව වෙනුවෙන් ගන්න ඕන තීරණ නොමග යවමින් හිටියා. ඒ සූත්‍රය නිසා අපිට පිරිනයක් ගන්න බැහැ කියලා. නමුත් මේ අවස්ථාවේදී කඩිනමින් අමාත්‍ය මණ්ඩලය තීරණයක් ගත්තා. හැබැයි ඊයේ දවස ප්‍රචණ්ඩත්වයෙන් බලහත්කාරයෙන් ඇතැම් බස් හිමියන් හැසිරුණා. දුවන බස් එක නැවතුවා. රජයක් නැති ස්වභාවයක් තමයි නාගරික තත්ත්වයන් තුල දැක්කේ අපි. මේ කිසිසේත්ම ඒ අය කීප දෙනෙක් කරපු කඩාකප්පල්කාරී වැඩ නිසා දක්ව ප්‍රචාරයක් නොවේ. මේ ඉන්ධන වැඩිවීමට සිදුවීම නිසා මිල වැඩි කිරීම සිදුවීම නිසාම ඒ වගේම අපේ මේ තිබෙන මිල ගණන් සංශෝධනයේ පිළිබඳව ගාස්තු සූචිය අනුව තමයි මේ කටයුතු සිදු කරලා තිබෙන්නේ. ඉතින් මම හිතනවා දැන් මේකත් එක්ක අය තමන්ගේ සේවා කණ්ඩෝ සපයයි කියලා. ගාස්තු පිළිබඳ ජාතික ප්‍රතිපත්තිය ජූලි මාසේ 31 වෙනිදාට තමයි සෑම වසරකම ගණන් කරන්නේ. දැන් මේ මිල වැඩි කරලා ආපහු ජූලි මාසේ 31 වෙනිදා වෙනකොට ජාතික ප්‍රතිපත්තියට අනුව බස් සංගම් බස් ගාස්තු වැඩිවීමක් නැවත ඉල්ලා සිටියොත් ආණ්ඩුව මොකද්ද ගන්න තීරණය? නෑ මම හිතන්නේ එහෙම අවශ්‍යතාවයක් පැන්නගී කියලා. මොකද මේ වෙලාවේදී ඔබ දන්නවා ඇති මැද පෙරදිග යුදමය තත්ත්වයක් තිබෙනවා. ඒ යුදමය තත්ත්වය නිසා මම උත්තර දෙන්නේ නෑ. මැද පෙරදිග තිබෙන යුදමය තත්ත්වය නිසා ඉන්ධන මිල වැඩි කරන්න සිදු වුණා. අපි හිතනවා අනාගත ඉදිරියේදී තිබෙන තත්ත්වයන් අනුව තමයි තීන්දුව කරන්න වෙන්නේ. අද කියන්න බෑ ඒක. යුද්ධයේ තත්ත්වය වර්ධනය වෙලා සැපයුම් දාම කඩාකප්පල් නොත් එහෙම යම් යම් තීන්දුව ගන්න සිද්ධ වෙනවා. නමුත් අපි පුළුවන් තරම් ජනතාවට මේ සහනය ලබා දෙමින් තමයි කටයුතු කරන්නේ. අඩු වුණොත් එහෙම අඩු කිරීමේ හැකියාවක් තියෙනවනේ ආපහු බස් ගාස්තුව. අනිවාර්ය වශයෙන්ම මේ කියන්නේ තෙල් මිල අඩු වෙලා සහනයක් රජ්‍යත් ලබා දීලා යම් ප්‍රමාණයකට තෙල් මිල අඩු වුණාට පස්සේදී යලිත් මේව සාකච්ඡා කරන්න පුළුවන්. එමෙතුමා අංක 3 අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සඳහා වූ ජාතික මෙහෙයුම් කමිටුව 2026 වසරේදී 1/6 ශ්‍රේණිය දක්වා අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක වුණා. 6 ශ්‍රේණියේ පස්වැනි කිනද ලබනවසට කල් ගියා. මේ විද්වත් කමිටුව ඇයි මෙච්චර පරක් වුණේ මේ පත් කරන්න මේක ඉස්සෙල්ලා නේද පත් කරන්න තිබුණේ? නෑ දැන්ටමත් අධ්‍යාපන අමාත්‍යාංශය ජාතික අධ්‍යාපන ආයතනය ජාතික අධ්‍යාපන කොමිසම මේකට අදාළ කරන ආයතන තමන්ගේ කටයුතු කරගෙන යනවා. ඒ කටයුතු විධිමත් සහ පහසු කිරීම සඳහා තමයි මේ කමිටුව පත් කරලා තිබෙන්නේ. මේක අපි ජනාධිපතිතුමාත් එක්ක සාකච්ඡාවට ගණනාවක සිදු කළා. මේ පාර්ශ්ව වෙනුවෙන්වත් මුණ ගැහුණා. ඒකේ ප්‍රතිඵලයක් හැටියට තමයි මේ
සඳහා මේ කමිටුව පත් කරලා තිබෙන්නේ. අතරම ඒ කියන්නේ මේ කමිටුව විසින් නොවේ සමස්තයක් හැටියට මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සිදු කරන්නේ. එය අමාත්‍යාංශයේ ජාතික අධ්‍යාපන ආයතනයේ කොමිෂමේ කාර්යභාරයක්. එය යම්කිසි ආකාරයකට සමාජගත කිරීමේදී සහ මේ කටයුතු සම්බන්ධීකරණය කිරීමේදී පහසු වීම සඳහා තමයි එම කමිටුව පත් කරලා තිබෙන්නේ. අංක 7 ඇමතුමා රජයේ පාසල්වල ක්‍රීඩා පිටි සංවර්ධනය කියන කාරණේ මේකේ ගේන්නේ මේ කුඩා ළමයි ක්‍රීඩාවෙන් ඈත් වෙනවා කියන කාරණෙත් එක තමයි මේ ක්‍රීඩා පිටි සංවර්ධනය කියන කාරණේ ගෙනත් තියෙන්නේ. එතකොට එක ප්‍රශ්නයක් තියෙනවා මේ මිලියන 2010ක් පිට්ටනි 400කට වෙන් කරලා තියෙනවා. එතකොට එක පිට්ටනියකට සාමාන්‍යයෙන් කොච්චර විතර වගේ මුදලක්ද වෙන් වෙන්නේ කියන කාරණේ කියන්නේ ඒක පිට්ටනින් පිට්ටනියට වෙනස් වෙනවද එහෙම නැත්නම් එකම ස්ලැබ් එකක්ද හැම පිට්ටනියකටම යෙදෙන්නේ? නෑ මේ තිබෙන්නේ ඇත්තටම දැනට පාසල්වල පවතින ක්‍රීඩා පිටි එක් මට්ටමේ පවතින්නේ. සමහර එකකට මිලියන 4ක වෙන්න පුළුවන් 5ක වෙන්න පුළුවන් 6ක වෙන්න පුළුවන් සමහර වෙලාවට මිලියන 7කට වෙන්නට පුළුවන්කමක් තියෙනවා. ඒ අවශ්‍යතාවයන් අනුව මුදල් වෙන් කිරීම සඳහා තමයි මේ කැබිනට් යෝජනාව ඉදිරිපත් වුණේ. ඊට අමතරව ක්‍රීඩා අමාත්‍යාංශය මගින් සහ ක්‍රීඩා සංවර්ධන දෙපාර්තමේන්තුව මගින් තවත් මුදල් ප්‍රමාණයක් මේ සඳහා වෙන් කරනවා. ගිය අවුරුද්දෙත් එහෙ මුදල් ප්‍රමාණයක් වෙන් කරා. අතරම ඒ මුදල වෙන් කරේ මීට වඩා වැඩි පහසුකම් අවශ්‍ය. කියන්නේ සමහර වෙලාව මිලියන 40 50 වගේ පහසුකම් සංවර්ධනයක් අවශ්‍ය ක්‍රීඩා පිටි සංවර්ධනය සඳහා. අනිත් පැත්තෙන් ක්‍රීඩා පාසල් වල ක්‍රීඩා පිටි සංවර්ධනය සඳහා වෙනම මුදල්කුත් යෙද වෙනවා. මෙය ඔබ දන්නවා මේ අර සාමාන්‍යයෙන් දරුවන්ට ක්‍රීඩා කිරීම සඳහා අවශ්‍ය කරන ක්‍රීඩා පිට්ටනියේ යටිතල පහසුකම් සංවර්ධනයට තමයි මේ මුදල යොදවලා තිබෙන්නේ. ඒකේ එක පාසලකට කියලා ඔය ගාන බෙදලා හරියන්නේ නැහැ. අවශ්‍යතාවය අනුව දැන් SMU සකස් කරමින් පවතුනේ මේ පාසල් විසින් ඒ අනුවයි මේ මුදල් ලබා දීම සිදු කරන්නේ. මේ කියන ගැටලුව මේ වෙනකොට ලෝක තත්වයෙන් අඳුනගෙන තියෙන ගැටලුවක්. එතකොට ලෝකේ වෙනත් රටවල් අවුරුදු 16ට අඩු ළමයින් සඳහා මේ විශේෂම හේතු වෙලා තියෙන මේ සමාජ මාධ්‍ය මොබයිල් ෆෝන් ඒ වගේ දේවල් තමයි මේ ක්‍රීඩාවෙන් ළමයි ඈත් වෙන්න මූලිකම කාරණේ වෙලා තියෙන්නේ. එතකොට ලෝකයේ ප්‍රධාන රටවල් ඇමරිකාව, කැනඩාව, ඕස්ට්‍රේලියාව, අසලසි ඉන්දියාව පවා මේ අවුරුදු 14 ඉන්දියාව, ඕස්ට්‍රේලියාව අවුරුදු 16, කැනඩාව අවුරුදු 16 ළමයින්ට සමාජ මාධ්‍ය තහනමක් පනවලා තියෙනවා මේ පිට්ටනි වලට ගේන්න. අපි ඒ වගේ තීරණයකට යනවාද එහෙම නැත්නම් ඇයි ඒ වගේ තීරණයක් ගන්න වෙනකොට මේ වගේ තීරණයකට හැරෙන්නේ? සමාජ මාධ්‍ය පමණක්ම නොවේ මේක හැම පැත්තකින්ම මේ ක්‍රීඩා සංස්කෘතියක් දරුවන් තුළ සහ පුරවැසියා තුළ හුරු කිරීම වැදගත්. ඒක අපේ රජයේ මූලිකම අභිමතාර්ථයක් සහ සංකල්පයක් ක්‍රීඩා සංස්කෘතියක් ඇති කිරීම කියන එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මෙච්චර කල් හුරු වෙලා තිබුණේ ක්‍රීඩාවට කැමැත්තෙන් ඉන්න පිරිසක් තෝරාගෙන ඔවුන්ගෙන් කොටසකටත් යම් පහසුකම් ප්‍රමාණයක් ලබා දීලා කෙසේ හෝ ජයග්‍රහණය කරන කීප දෙනා පමණයි ක්‍රීඩාව තුළ ඉතුරු වෙන්නේ. ඒ වෙනුවට මේ කටයුතු කරමින් යන්නේ පොදුවේ ක්‍රීඩා සංස්කෘතියක් ඇති කරන්නට මේක පමණක් නොවේයි. තවත් ව්‍යාපෘති ගණනාවක් මේ සඳහා දියත් වෙනවා. ඔබ හැබැයි මේ සමාජ මාධ්‍ය වලින් ඈඩ් කිරීම කියන කාරණේ ඔය ඒක දැන් ලෝකේ ප්‍රවණතාවයක් බවට පත් වෙලා තිබෙනවා. දරුවන් සමාජ මාධ්‍ය භාවිතයෙන් යම් තාක් දුරකට දුරස් කිරීම සඳහා පියවර අනුගමනය කරමින් ඉන්නවා. ඒ පමණක් නෙවෙයි සෞඛ්‍ය අමාත්‍යවරයාට මට කියන්නට පුළුවන් බෝනෝන් රෝග සම්බන්ධයෙන් බරපතල ප්‍රශ්නයක් තිබෙනවා. මේක වළක්වා ගත ගැනීමට කටයුතු කළොත් වන්නේ තරුණ හෝ වැඩි හිටියන්ගෙන් නොවේ. ඒ පාසල් අධ්‍යාපනයම ආරම්භ කළ යුතුයි. ඉතින් මේ සියලු අරමුණු පෙරදරි කරගෙන තමයි මේ කටයුතු දියත් කළා පවතින්නේ. ඉතින් මේවා වැඩි වර්ධනය වෙන වේගය අනුව තවත් මුදල් ප්‍රමාණයක් ඉදිරියේදී වෙන් කරන්න පුළුවන්කම ලැබේවි. පිණිස අපට වඩා පුළුල් ක්‍රීඩා සංස්කෘතියක් තියෙන රටවල් තමයි මේ තීරණය අරන් තියෙන්නේ. අමතම මේ අංක 13 QR මේ ගෙවීම සම්බන්ධව මේ ඇත්තටම හොඳ තීරණයක් ඒක. ඒක මේ තව මේ දැනගන්න කැමතියි. දැන් මේ QR එකේ 5000ට වැඩි පේමන්ට්ස් වලටත් දැන් අපි දන්නවා දැන් ගිණුමකින් ගිණුමකට මුදල් ට්‍රාන්ස්ෆර් කරනකොට සාමාන්‍යයෙන් රුපියල් 10000ක් වුණත් ලක්ෂයක් වුණත් මිලියන කිහිපයක් වුණත් රුපියල් 25ක උපරිමයක් විතරයි කැපෙන්නේ. නමුත් මේ QR එකකින් යනකොට අර පර්සන්ටේජ් එකක් විදිහට දැන් ලොකු මුදලක් කරනවා. ඇයි මේ QR වලටත් අර මේ අප ලිමිට් එක රුපියල් 25 කරේ අප ලිමිට් එක දැන් ගිණුමකින් ගිණුමට යන විදිහටම තමයි මේකත් වෙන්නේ. ඒතකොට දේශීය පද්ධතියක් කරා වෙන්නේ. ඊට අමතරව මේ දේශීය බැංකු වලින් කියන්නේ දේශීය පුද්ගලික හා රාජ්‍ය බැංකු වලින් විදේශ බැංකු අමතක කරොත් නිකුත් කළ තියෙන ණයපත් වලට මේ ක්‍රෙඩිට් කාඩ් වලට මේ කරන පේමන්ට් මේ ගනුදෙනු වලටත් මේ QR ක්‍රමය අනුගත කරන්න බැරිද? එතකොට දේශීය වශයෙන් කරන මේ
ගනුදෙනුත් මේ පද්ධතියට අඩුවත් කරගන්න පුළුවන්. ඒතකොට වීසා මාස්ටර් හරි MX හරි කියන එක ආයතන වලට යන කමිෂන් එක ලංකාවට ඉතුරු කරන්න පුළුවන් නිසා මේ අර අප ලිමිට් එක කියන එක සලකලා බලනවාද කියන එක. පුළුවන් රජයේ බලාපොරොත්තු තමයි මේ ක්‍රමය සියලු ශේෂ්ත්‍ර හඳුන්වා දෙන්න කටයුතු කරන එක. නමුත් ඔබට පේනවා ඇති මම ඉදිරිපත් කරපු සංඛ්‍යාලයකන අනුවම 2025 වසරේදී තුන කාර්තුව ඇතුලේ ගනුදෙනු 2,74,000ක් සිදු වෙලා තිබෙනවා. නමුත් අපි බලාපොරොත්තු වෙන වඩා වේගයෙන් මේ කටයුතු සමාජය තුළට යාවි කියලා ඒකට අවශ්‍ය කරන විදිහේ වෙනස්කම් සිදු කරන්න සූදානම්. අපේ යෝජනා ඇතුළුව දැනට ඩිජිටල් අමාත්‍යාංශය මගින් ඉදිරිපත් කරලා අනුමැතිය ගත්ත දේ තමයි මම ඉදිරිපත් කරේ. උන්ට ඊට වඩා සලස්මක් තිබෙනවා. මුදලක් නැති එක හේතුවක් වෙන්න පුළුවන් මේ අර ඒක අදාරිමත් වෙන්න නැත්නම් ගිණුම් කිරිකුල් කාන්ත උපරිම රුපියල් 25 දැන් කිව් වර්කින් කරනකොට ඒක ප්‍රසන්ටේජ් එකක් තියෙන නිසා උපරිම මුදලක් නැති නිසාත් ඒක අදාරිමත් වෙන්න හේතුවක් වෙන්න පුළුවන් නේද? ඒකට සලකා බලන්න නේද? මට ඒක හරියටම කියන්න බෑ. නමුත් මම ඔබේ අදහස ඉදිරිපත් කරන්න. ඒ කාරණේටම ඇත්තටම මේ මිත්‍රයා ඉදිරිපත් කරන කාරණේම තමයි මේ ඒ කියන්නේ කාඩ්පත් සහ QR හරහා කරන ගනුදෙනු අඩු වෙන්න හේතු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ගන්න ටැක්ස් එක අපි කාඩ් එකෙන් සමහර තැන්වල අපි කාඩ් එකකින් ගිහිල්ලා පේමන්ට් එකක් කරද්දී 103ක ටැක්ස් එකත් අපේ අතට දානවා. ඒ කියන්නේ ඒගොල්ලෝ විසින් මේ උරා ගන්න ඕනේ ඒ ටැක්ස් එක. ඔය කියන කාරණේම තමයි ඇත්තටම මේක පහළ වැටෙන්න හේතුවක් වෙලා තියෙන්නේ. ඒක මේ ඔළුවේ රෙජිස්ටර් වෙලා තියෙන්නේ. හොඳයි අපි සැලකට ගන්න එක. නත් කාරණා අහන්න. බලශක්ති ආර්ථික සංවර්ධන පිළිබඳ විශේෂඥ කමිටුව පත් කිරීම හාන්ස් විජේසූරිය මහත්මයා වගේ ඩිජිටල් ආර්ථික සංවර්ධන උපදේශක කෙනෙක් ඇයි මේ බලශක්ති ආර්ථික සංවර්ධනය කිරීම පිළිබඳ විශේෂඥ කමිටුවට පත් කරලා තියෙන්නේ? මේ මෙතන ගැටලුව තිබෙන්නේ එක් ක්ෂේත්‍රවල මේ කටයුතු සිදුවෙමින් පවතිනවා නිසි සම්බන්ධීකරණයකින් තොරව සහ ඇත්තටම මේ කටයුතු විධිමත් කිරීම සඳහා සහ ඉදිරිය පිළිබඳව පුරෝකථනය කිරීම සඳහා අපිට ඒ ශේෂ්ත්‍රය සම්බන්ධ විශේෂඥයෙකු උවමනා කළා තිබුණා. ඉතින් ඔහු ඒ ශේෂ්ත්‍රයේ පමණක් නෙවෙයි තවත් ශේෂ්ත්‍ර ගණනාවක් අධ්‍යක්ෂකම් තියෙන කෙනෙක්. ඊට අමතරව මේ අපි මම කලින් සඳහන් කරපු අමාත්‍යාංශ සියල්ලේම ලේකම්වරුන් සහ ඒකට අදාළ කරන ආයතන ප්‍රධානීන් මේ කමිටුව නියෝජනය කරනවා. මේවෙන් ඉවරද? තුන්වෙනි දෙවෙනි කැබිනට් තීරණය ද්විතීක අධ්‍යාපනය සඳහා තොරතුරු තාක්ෂණ කේන්ද්‍රස්ථාන ස්ථාපනය කිරීමේ ව්‍යාපෘතිය නැවත ආරම්භ කිරීම කියන එක මේක 2018යි 6යි 5 වෙනි දින අනුමත කරපු ඒ වගේට රජයේ කැබිනට් මණ්ඩලය අනුමත කරපු ව්‍යාපෘතියක් කොරියානු එක්සිම් බැංකුව සමග විසඳුම්ගත වෙලා. මෙතන මේකේ ජාතික මට්ටමේ ඊගිණුම් මධ්‍යස්ථානයක් සහ දකුණු පළාතරත් නැගෙනහිර පළාතරත් තොරතුරු මධ්‍යස්ථාන දෙකක් ස්ථාපනය කරන්න යෝජනා කරන මේක තෝරාගත්තේ කොහොමද කියන එක මොකද දිස්ත්‍රික්ක පුරාම කරන්න අවශ්‍ය වැඩක් මේ දෙක පළාත් දෙකක් විතරක් තෝරාගෙන තියෙන්නේ ඇයි කියන එක පැහැදිලි කරන්න. ආරම්භයක් හැටියට ඒ මධ්‍යස්ථාන දෙකත් එක තමයි කටයුතු කරලා තිබුණේ. ඊට පස්සේ ව්‍යාපෘති නතර වුණා. මට දැන් කියන්නට බෑ ඒ දෙක පමණ ඒ දෙක මුල් වටේ තෝරාගත්තේ ඇයි කියන එක. නමුත් අපි බලාපොරොත්තු වෙන්නේ මේ ව්‍යාපෘති යලි ආරම්භ කරලා ඉතිරි පළාත් වලටත් ඒ අවස්ථාව ලබා දෙන්නට. හරි. එමතුමා මේ අනික් කාරණා ආන්න පුළුවන්. පුළුවන් අනිත් ඔබගේ හිතවත් මාධ්‍යවේදීන්ට ඒ ප්‍රශ්නයක් නම්. ඔව් එමතුමා මේ ප්‍රධාන ප්‍රශ්නේ තමයි මේ තෙල් ප්‍රශ්නේ. දැන් මේ වෙනකොට එමතුමා ලංකාවේ වැඩි වෙන්න පුළුවන් හැමදේම වැඩි වේගෙන යන්නේ. සාමාන්‍ය ජනතාවට අඩු ආදායම්ලාභී ජනතාව කෙසේ වෙතත් මධ්‍යම පාන්තික ජනතාවටත් මේ මුහුණ දෙන්න බෑ මේ තෙල් අර්බුදයත් එක්ක මිල වැඩි වීම වලට. ඔබතුමාලාගේ රජයේ බලයට එනකොට බොහෝ බලාපොරොත්තු ජනතාව තුළ ඔබතුමාලා ඇති කරා. ලෝක වෙළඳපොලේ ඇති වෙන තත්ත්වයන් වලට අනුව ලංකාවේ තෙල් මිල හසුරවන්න අපි ඉඩ තියන්නේ නැහැ. ඒක ඊට වඩා විධිමත් ක්‍රමයකට අපිට මේ හසුරවන ක්‍රමවේද හදන්න ඕන රජයක් වුණාම ජනතාව බලාපොරොත්තු තියාගත්තා. මම විශේෂයෙන් ඒ කාරණා වලට යන්නේ නැහැ. නමුත් ඔබතුමාලා මැතිවරණ වේදිකාවල කියු කතා ජනතාවට මතක් වෙනවා. ඔතකොට ඇමරිකාවේ හරි ඉරානයේ හරි ඉරාකයේ හරි යුද්ධයක් ඇති වුණාම ජනාධිපතිතුමා වෙන්න කලින් කියපු කාරණා අනුව මේ බද්ද මේ වෙලාවේ පුළුවන් තරම් අඩු කරලා මීට වඩා මේ තව අඩු කරලා රජය ගන්න බද්ද මීට වඩා සහනයක් මේ ජනතාවට දෙන්න බැරි ඇයි? එමෙතුමා මේ තෙල් සම්බන්ධවමයි දැන් පවුලක්ම ජීවත් කරන දැන් ත්‍රිරෝද රත රියදුරකට ලැබෙන්නේ ලීටර් 25ක වගේ ලීටර් 25ක් වගේ ප්‍රමාණයක්. දැන් සාමාන්‍යයෙන් දැන් ඇමතිවරයෙක්ට ලබා දෙන ඉන්ධන කෝටාව අඩු කරලා තියෙනවද? ඇමතිවරුන්ට අමාත්‍ය මණ්ඩල සමාජිකයන්ට
ඒ කියන්නේ නිලධාරීන්ට කාර්ය මණ්ඩලයට ලබා දෙන ඉන්ධන ප්‍රමාණය අඩු කරලා තියෙනවා. සාමාන්‍ය ඇමතිවරයෙකුට ලීටර් 700ක් විතර දෙනවා නේද? මේ සමන්ත විද්‍යාරත්න ඇමතුමා කිව්වා මේ ලීටර් කලින් 900ක් දුන්නා පස්සේ ඒක 700ක් දක්වා සංශෝධනය වුණා කියලා. හරි. තමනත් තෙල් ගැන අපිට එවත්තුමා තෙල් ගැන රුසියාත් එක්ක මොනරි ගිවිසුමට යන්න හදනද රජයේ රුසියාවත් එක්ක මේ තෙල් සම්බන්ධව එහා දැන් ඊයේ ඉරානයේ තානාපති කිව්වා මේ තෙල් ලංකාවට ඕනනම් ඉල්ලුවා නම් දෙන්න කැමති කියලා. ඒක සලකා බලනවාද? දෙවෙනි එක තුන්වෙනි එක තමයි දැන් අපිට ඉරානය හා රුසියාවේ තෙල් ගන්න බැරි හේතුව තමයි මේ ඇමරිකාවේ මේ සැන්ක්ෂන් එක. ඒ සම්භාවය ඒක ගැන දැන් ඇමරිකත් එක්ක කතා කරලා ඇමරිකාවෙන් තෙල් ගන්න බැරිද? ඒගොල්ලන්ට තියෙනවානේ මේකක් කොයිද වෙනිසුලාවලින්. අමතුමා ඒකම වාර්තා වෙනවා මේ පෙට්‍රල් සෙට් වල තෙල් නැහැ කියලා රට පුරාම තෙල් මේ පිරෝම්හල් ගණනාවක QR එකට තෙල් ගන්න ගියාට තෙල් නැහැ කියලා තොරතුරු වාර්තා වෙනවා. ඒකට හේතුව තෙල් මේ හිමියෝ මේ තෙල් ෂෙඩ් අයිතිකාරයෝ තෙල් අරගෙන යන්නේ නැද්ද? එහෙම නැත්නම් රජයේ සතුව තෙල් තොග නැද්ද? QR එකට ගහගන්න ගියාම තෙල් නැහැ කියන චෝදනාව තියෙනවා ජනතාවගේ. අපතුමා මේ තව ප්‍රශ්නයක් මේ ජනතාවට සහනාධාර මුදලක් හෝ මේ ඒ කියන්නේ තෙල් සහනයක් ලබා දෙන්න කැබිනට් මණ්ඩලයේදී තීන්දුවක් ගත්තද? ඒ කියන්නේ සාමාන්‍ය ජනතාවට. හරි මම තෙල් සංස්ථා සභාපතිතුමත් එක්ක ගීර්දා මාධ්‍ය සාකච්ඡාවක් පවත්වලා අපිට කිව්වා තෙල් මිල වැඩි කරන්න හේතුනේ ඇයි කියලා. දැන් පළවෙනි ප්‍රශ්නේ ආවේ මේ මොන ලෝකේ මොන තත්ත්වයක් තිබ්බත් ලංකාවේ තෙල් අඩු ගන්නට දෙන්න ඕන වගේ කතාවක්නේ. මම හිතනවා ඒකට උත්තරයක් දෙන එක තීරුමක් නැහැ කියලා. ඒ කියන්නේ මෙවැනි යුද්ධමය තත්ත්වයක් පවතිද්දී ලෝක වෙළඳපොලේ බොර තෙල් මිල, පිරපහදු තෙල් මිල අතිශය වේගයෙන් ඉහළ යද්දී ප්‍රීමියම් එක වැඩි වෙද්දී අපිට ඒ තිබුණු මිලටම තෙල් දෙන්න බෑ කියන එක යථාර්ථයක්. අපිට වඩා තෙල් සංචිත තියෙන, අපිට වඩා ඩොලර් සංචිත තියෙන, ඩොලර් අච්චු ගහන රටවලත් තෙල් මිල වැඩි කරලා තියෙනවා. තෙල් සීමා කිරීම සමහර රටවල කරලා තිබෙනවා. ඉතින් මේක අද ලෝක පරිමාණයෙන් මුහුණ දෙන අර්බුදයක්. අපි වගේ තෙල් නිෂ්පාදනය නොකරන රටවල් මේ අර්බුදයේ ගොදුරු බවට පත් වෙලා තියෙනවා. ඒතර මේ මොහොතේදී පවතින ආර්ථිකය ඉදිරියට අරගෙන යන්නත් අනාගතයේදී අපි දන්නේ නැහැ යුද්ධයේ හෙට තත්ත්වය මොකක්ද කියලා. ඒ නිසා අපේ ආර්ථිකයත් අපේ සංචිත ප්‍රමාණයත් කළමනාකරණය කරගත යුතුයි. ඒ නිසා තමයි අපිට තීන්දුවකට එන්න සිදු වුණේ තෙල් මිල වැඩි කරන්නට. තෙල් මිල වැඩි කිරීමේදී මේ මොහොතේ පිරිපව් තෙල් සහ බොර තෙල් වල ලෝක වෙළඳපොලේ මිල මට්ටමම නෙවෙයි අපි ඉදිරිපත් කරේ. මම කලින් කිව්වා අපි ඩීසල් ලීටරයක රුපියල් 100ක් සහ පෙට්‍රල් ලීටරයක රුපියල් 20ක් ඇතුළුව මාසයක රුපියල් බිලියන 20ක් භාණ්ඩාගාරයෙන් යොදවලා තිබෙනවා මේ වැඩිවීම අඩු කරගන්නට. ඒ වගේම සමාගම් වලිනුත් යම් ප්‍රමාණයක් දරාගෙන තිබෙනවා. ඒකෙනුත් අමතරව පරිබාහිරව තමයි මේ තෙල් මිල වැඩි කරන්න සිදු වුණේ. එහෙම නැත්නම් මේ අපි ගෙන්නන හෝ නැත්නම් අපි අනුම් කළ තියෙන තෙල් වලට ගණන් හදලාම නොවේ. ඒකද එකක් දෛනිකව ජනතාවගේ ජීවිතවම බලපෑමක් වීම සම්බන්ධයෙන් අපි වගකීමක් දරනවා. ඒ වෙනුවෙන් අපි බැදිහත් වෙනවා. අනිත් පැත්තේ රටේ ආර්ථිකය. මේක ආර්ථිකය වහලා කරන වැඩක් නෙවෙයි. ආර්ථිකයත් විවෘත කරගෙන ආර්ථික කටයුතු අඛණ්ඩව පවත්වා ගැනීම අරමුණු කරගැනීම කරන වැඩක්. ඒ වෙලාවේදී ලෝකේ හැම රටකටම වගේ මේ තීන්දුව ගන්න සිද්ධ වෙලා තිබෙනවා. සමහර රටවල අතර බද්දට වඩා වැඩි අපි දීපු ගාන. ඩීසල් රුපියල් 50යි 50ක් ගහන්නේ අපි රුපියල් 100ක් මෙවැනි යොදවලා තිබෙනවා. අනිත් පැත්තෙන් ඒ බද්ද අරගෙන කරන්නේ භාණ්ඩාගාර තිබුණු ණයක් ගෙවන එක. ඔබ දන්නවා අපිට තියෙන්නේ මේ ඊටාම ශක්තිමත් භාණ්ඩාගාරයක් නොවේ. අපි වියදම් කළමනාකරණය කරගෙන රාජ්‍ය ආදායම් වැඩි කරගෙන අපේ ප්‍රාථමික විනිමය ශේෂයේ අතිරික්තයක් තබාගෙන යම් ගමනක් යමින් ඉන්නවා. ඒකෙදි මේ සියල්ල මේ මොහොතේදී අහිමි කරගෙන යන්නට බෑ. අපි අනාගතය ගැන හිතන්නට ඕන. අපේ රුපියල් ප්‍රමාණ ඩොලර් ප්‍රමාණ ගැන හිතන්නට ඕන. මේ මොහොත කළමනාකරණය කරගන්න මේක කුණාටු සමයක්. කුණාටු සමයේදී නේද නැවත් බේරගෙන
නැවෙන කට්ටියත් ආරක්ෂා කරගෙන පදවන එක තමයි වගකීම. ඉතින් ඒ දේ තමයි අපි කරමින් ඉන්නේ. සහන ලබා දෙන්න පුළුවන් උපරිමයෙන් ලබා දෙමින් පවතිනවා. ඉදිරියේදීත් අපි බලනවා මුදල් අමාත්‍යාංශය හරහා තෝරාගත් කණ්ඩායම් වලට සහන ලැබිය යුතු අයට සහන ලබා දෙන්නේ කොහොමද කියන එක යම් යම් ඉන්ධන සාන්දාර හැටියට යම් යම් වෙනත් ශේෂ්ත්‍ර සහනාධාර හැටියට ලබා දීම පිළිබඳව රාජ්‍ය අවධානය යොමු කරලා තිබෙනවා. කොහොම වුණත් ඒ කියන්නේ මේ සමස්ත බර ජනතාව මත පැටවීමට අපේ උත්සාහයක් නැහැ. ඒ බර කළමනාකරණය කරගනිමින් රාජ්‍යයට සහන ලබා දිය හැකි ප්‍රමාණය ලබා දෙමින් කටයුතු කරනවා. ඊට පස්සේ රුසියාවත් එක්ක ඔහු සාකච්ඡා රාජතාන්ත්‍රික මට්ටමින් පවතිනවා. නමුත් ඔබ දන්නවා පහුගිය කාලේදී අපිට රුසියාවත් එක්ක එහෙම තෙල් ගැනීමේ හැකියාවක් පැවතුනේ නැහැ. ඒ නිසා අපි උත්සාහ කරමින් ඉන්නේ රාජ්‍යයන් සහ රාජ්‍යයන් අතර ගිවිසුම් අත්සන් කිරීමේ මේක ගන්න පුළුවන්ද කියන එක රුසියානු නියෝජ්‍ය බලශක්ති අමාත්‍යවරු ලංකාවට පැමිණීමට නියමිතයි. ඒතර මේ සාකච්ඡා තවත් ඉදිරිමත් කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඉරානයෙන් තෙල් ලබා ගැනීමේදී ප්‍රශ්නයේදී දැන් තිබෙන්නේ සමහර ඒ කියන්නේ නැව් ගමනාගම නැව් අයිති රටවලට ඒ අවස්ථාවේදී ප්‍රයෝජනයක් ගන්න පුළුවන්කමක් තියෙනවා. නමුත් අපිට එහෙම හැකියාවක් නැහැ. ඉතින් හොඳයි අපි ස්තුතිවන්ත වෙනවා මේ ප්‍රකාශය පිළිබඳව. කෙසේ නමුත් දැන් අපි බොර තෙල් සහ පිරිපහත් තෙල් වලට ඇනෝම් කීපයක් දීලා තිබෙන්නේ. ටෙන්ඩර් ඕපන් වෙලා තිබෙනවා. ඒ තෙල් ප්‍රමාණය ලැබෙයි කියන එක තමයි අපේ බලාපොරොත්තුව. ඒ අනුව අපි දැන් අදත් එක ටෙන්ඩරයක් ඕපන් වෙන්න නියමිතයි. දැන්ට ඕපන්ලා තියෙන ඒවා අනුව අප්‍රේල් මාසයේදී අපිට තෙල් ඇනෝම් ප්‍රමාණයක් තෙල් නැව් ප්‍රමාණයක් ලැබෙනවා. මේවත් එක්ක තමයි තෙල් ප්‍රමාණය කළමනාකරණය කරගන්න වෙන්නේ. ඔබ කිව්වොත් මට QR මේ තෙල් නැත්තේ කොයි ෂෙඩ් කියලා තෙල් සංස්ථාව හරහා විමසීමක් කරලා බලන්න පුළුවන්. නමුත් අපි දන්න තැන්වල අපි දකින තැන්වල එහෙම තෙල් ප්‍රශ්නයක් ෂෙඩ් වල නැහැ. කවුරු හරි ඒ තෙල් පිරවුම්හල විසින් බෞද්ධ හරහා තෙල් ලබා ගැනීමේදී ප්‍රමාදයක් සිදු වුණොත් ඇරුණාම තෙල් සංස්ථාවෙන් තෙල් නිකුත් කිරීම දිගටම සිදු කරනවා. පොඩි මතක් කිරීමක් කරන්න ඕනේ විශේෂයෙන්ම මේ පෞද්ගලික සමාගම් බොහොමයක් ඔවුන් අලෙවි කරන්නේ සුපර් ඩීසල් සහ සුපර් පෙට්‍රල් විතරයි. සාමාන්‍ය සුදු ඩීසල් අනිත් පෙට්‍රල් 92 වගේ ඒවා ගොඩක් ෂෙඩ්ස් වල නැහැ. ඒක තමයි ඇත්ත තත්ත්වය. ඒකට හේතුව හැටියට ඔවුන් කියන්නේ නැමතුමා මේ තෙල් සමාගම් බලපෑම් කරනවා කියලා මේ වැඩි මිලට තියෙන තෙල් විකුණන්න කියලා. ඔව් දැන් ඔබට මම කලිනුත් කිව්වා. ඉතින් ඔවුන් ඉල්ලා හිටියා මීට වඩා ඉහළ මිල වැඩිවීමක්. එක වෙලාවක මාර්තු 6 වෙනිදා රුපියල් 140ක් ඩීසල් වලට ඉල්ලුවා. ඊට පස්සේ රුපියල් 200ට වඩා වැඩි මිල ඉහළෑමක් ඉල්ලුවා. අපි ඒක ලබා දුන්නේ නැහැ. මේ අනුව තමයි අපිට කටයුතු කරන්න වෙන්නේ. ඉතින් ඒවයි මිල ඒවයි වෙළඳාම අඩුනොත් එහෙම තෙල් සංස්ථාවෙන් පිරවුම්හල් වල වැඩිපුර තෙල් ලබා ගනීවි. ඒ අනුව තෙල් නිකුත් කිරීම කරනවා. කොහොමත් ඒ අයට තෙල් පිරවුම්හල් වල තෙල් නිකුත් නොකර ඉන්න හැකියාවක් නැහැ. තෙල් සංස්ථාවට අයිතියක් තිබෙනවා. ඒ අනුව කටයුතු කරන්න. පස්සේ තෙල් සංස්ථාව කොච්චර තෙල් ඇනෝම් කරලා තියෙනවද? මේ මාර්තු මාසේ මම අහන්නේ කණ්ඩිතල් ගීතික සංස්ථාව අරගෙන අවිලා කිව්වා. දැන් අපි ඔබ එදා ඉන්න තිබ්බේ. මම සංඛ්‍යාලේකන ඔක්කොම අරගෙන තෙල් සභාපතිතුමත් එක්ක කිව්වා. දැන් මම මේක ගෙනල්ලා නැහැ මෙතන. මම වුණා කියන්න. කොබන් මේ ඇතම් පෞද්ගලික මේ තෙල්හල් වල තියෙන ප්‍රශ්නේ ගත්තොත් මේක පාලනයෙන් තොර බවක් පේන්නට තියෙනවා. ඒකයි අපි මේ ප්‍රශ්න කරන්නේ. සිපෙට්කෝ එකේ විතරයි අඩුවට තියෙන්නේ. ඒතකොට දැන් අර මේ සුපර් ඩීසල් සහ පෙට්‍රල් අනිත් ඒවාගේ ගාන වැඩි. ඒතර අකින් නීතිමය පසුබිම මම අහුවපතුමාගේ තොරතුරු බලලා කියන්නම් කියලා කිව්වා. මොකද ජනාධිපතිතුමාත් කිව්වා එහෙම පසුබිමක් නැහැ කියන එක මේ පනත අනුව. දැන් ඇත්තටම අර එදා මම සභාපතිතුමාට කියපු එකම තමයි වෙලා තියෙන්නේ. මේ සිනොපෙක් වගේ ෂෙඩ් වල විකුණන්නේ මේ බහුතරය විකුණන්නේ සුපර් පෙට්‍රල් සුපර් ඩීසල් විතරයි. ඒතර සභාපතිතුමා ඒක ප්‍රතික්ෂේප කරා එහෙම වෙන්නේ නැහැ කියලා. ඇත්තටම මම ඒක ප්‍රශ්න මත කරා. ඇත්තටම මේක තව ඕනේ දෙක පමණක් විකුණනවා නම් වැඩි මිලට නේද? නේ නමුත් එතකොට පාරිභෝගිකයන්ට සිදු වෙනවා ඒ තියෙන එක ගහගෙන යන්න මේ ඒගොල්ලෝ සාමාන්‍ය පෙට්‍රල් එක විකුණන්නේ නැති හින්දා මුතුම. එතකොට පාරිභෝගිකයන්ට අසාධාරණ ලක් වෙන්නේ මොකද උන් අනිත් පෙට්‍රල් එක ගේන්නේ නැහැ මං හිතන්නේ. එමෙතම ඒකත් එක්ක තව කාරණාවක් තියෙනවා. සමහර ෂෙඩ් වල පොලිමේ මිනිස්සු ඉඳලා පොලිම භාගයක් යනකොට කියනවා 92 ඉවරයි දැන් තියෙන්නේ 95 කියලා. කියන්නේ පැය ගාණක් පොලිමේ හිටපු එක්කෙනා 95 ගාණ්ඩම වෙනවා. ලොකු අසාධාරණයක්. එවැනි අවස්ථා පිළිබඳව ලැබෙන පැමිණිලි සම්බන්ධයෙන් තෙල් සංස්ථාව කටයුතු කරනවා. සමහර පිරෝමහල් වල ඒ ලයිසන් එක පවා කැන්සල් කරන්න කටයුතු කරා පහුගිය කාලෙදී QR කෝඩ් එක අවභාවිතා කිරීම නිසා ඒවට නීතිය ක්‍රියාත්මක කරනවා. දැන් අපි ක්‍රමවේදයක් හදලා තිනවා තෙල් නිකුත් තෙල් බෙදා හරින්න තෙල් ඒ වගේම නිසි පරිදි තෙල් බෙදා හැරීමක් සැපයීමක් තෙල් සංස්ථාවෙන් සිදු කරනවා. මේ දෙක අතරමැද්දේදී කවුරු හරි නීති විරෝධීව කටයුතු කරනවා නම් චේතනාන්විතව මේ වෙලාවේදී ජනතාව අපහසුතාවයට පත් කරන කටයුතු කරනවා නම්
ඒකට නීතියෙන් කටයුතු කරන්න පුළුවන්. ඒකට සාමාන්‍යයෙන් අපේ තෙල් සංස්ථාවෙත් ඒගොල්ලන්ගේ බැඳීම් තිබෙනවා සහ සාමාන්‍ය නීති ක්‍රියාත්මක කරන්න පුළුවන්. මේ ඔබතුමා කියවනේ තෙල් සමාගම් ඔබතුමාලා ලබා ගන්න තෙල් ප්‍රමාණය අඩු කරලා තියෙනවද කියලා? ඔව් අඩු කරලා තියෙන්නේ. ඔව් ප්‍රමාණය කියන්න බෑ අඩු කරලා තියෙන්නේ. ඔක්කොම අඩු කරලා තියෙන්නේ. assign vehicles ඔක්කොම අඩු කරලා තියෙන්නේ. කියන්න පුළුවන් නෑමතුමා. රජයේ මාණ්ඩික නිලධාරීන්ට වෙන් කරන ලද නිල වාහන සඳහා QR කේතය සඳහා සතියකට ලබා දී ඉන්ධන සීමාව ලීටර් 25කි. අමාත්‍යාංශවල සංචිත වාහන සඳහා දැනට හඳුන්වා දී ඇති ඉන්ධන සීමාව නොවෙනස්ව පවතින අතර අතිරේක ඉන්ධන අවශ්‍යතාවයේ පවතින අවස්ථාවලදී එම ප්‍රමාණය සාධාරණීකරණය කර අමාත්‍යාංශය වෙත ඉදිරිපත් කළ යුතුය. මහා පරිමාණ ව්‍යාපෘති සඳහා අවශ්‍ය වන ඉන්ධන ප්‍රමාණය ඔබගේ නිර්දේශය සහ ඒ කියන්නේ අමාත්‍යාංශ ලේකම්වරුගේ නිර්දේශය සහිතව පසුගිය මාස 3ක පරිභෝජන ප්‍රමාණ සාක්ෂි සහිතව අමාත්‍යාංශයට ඉදිරිපත් කරන්න ඕනේ. කියන්නේ බල ශක්ති අමාත්‍යාංශයට කුඩා පරිමාණ ව්‍යාපෘති සඳහා ඉන්ධන නිකුත් කිරීමේදී ඒ ප්‍රදේශයේ ග්‍රාම නිලධාරීන්ගේ සහ ප්‍රාදේශීය ලේකම්ගේ නිර්දේශ සහිතව රේඛීය අමාත්‍යාංශ ඉදිරිපත් කළ යුතුයි. මේවට ඔක්කොටම අදාළ කරන උපදෙස් අමාත්‍යාංශ ලේකම්වරුන්ට ලබා දීලා තියෙනවා. අමාත්‍යාංශ නිලධාරීන් සහ ප්‍රොජෙක්ට් වල තියෙන දේවල් අපි අහන්නේ අමාත්‍යවරුන්ට නියෝජ්‍ය අමාත්‍යවරුන්ට මන්ත්‍රීවරුන්ට දුන්නු කෝටාවල් අඩු කරගත්තාද කියන කාරණේ. අඩු කළා තියෙනවා. තමයි අඩු දැන් කීයද ගන්නෙ? අඩු කරලා තියෙනවා. ගණන් බලලා කියන්නම් 100ට අඩු කරන්න කියලා තියෙනවා. නෑ ඔබතුමා නෑ අපි තිබුණු ප්‍රමාණය අඩු කරානේ වාහන දෙකකට සීමා කරන්නේ. ඒ ප්‍රමාණය අඩුවෙන් යොදාලා තියෙන මම ගණන් කියන්නම් ඊළඟ සතියේදී. අමතුමා මේ අමතුමා එතකොට අමතුමා අපි දැක්කනේ ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරු තෙල් පෝලිං වල ඉන්නවා. ඔබතුමාලාගේ සමහරක් මන්ත්‍රීවරු හිටියා. ඒතර මේ මන්ත්‍රීවරු ඒ වාහන එතකොට පෝලිං වල ඉඳලා නෙමෙයිද තෙල් ලබා ගන්න? පෝලිං වල ඉඳලා තමයි. ඔබ ගිහලා බැලුවොත් ඔබට හැමතිස්සෙම මන්ත්‍රියුම වාහන දිවා ගන්න බැරි වෙයි. ඔබේ මන්ත්‍රීගේ වාහනේ රියදුරු දන්නවා නම් ඔබට අඳුරා ගන්න පුළුවන්. ක්‍රමවේදය ගැන සිනොපෙක් එක සහ මේ IUC එක වැඩි කරලා සිනොපෙක් එක වැඩි කරලා දවස් එකකින් IUC එක වැඩි කරලා ඒක අර ජනපතිතුමා කියපු කතාවත් එක්ක පරස්පරයක් තියෙනවා. ඒකේ නීති පිටපස්සෙම කතා වුණාද කැබිනට් මණ්ඩලයේදී කොහොමද ඔන්නේම තීරණයක් ගත්තේ කියන එක. දැනට පවතින තත්ත්වය අනුව අපි එය විමර්ශනය කරමින් පවතිනවා. මම එදත් මම කිව්වා පනතේ සහ ඇග්‍රීමන්ටල් ප්‍රශ්නයක් තිබෙනවා. ඒ අනුව තමයි උන් මේ වැඩි කරලා තියෙන්නේ. නමුත් ඒගොල්ලන්ට තෙල් ලබා දීමේදී විවිධ ගිවිසුම් වලට ගිහිලා තියෙනවානේ. පනත පරණ එකක් තියෙන්නේ. හැබැයි ගිවිසුම් ගත වෙලා තියෙනවා විවිධ කටයුතු අනුව. ඒ අනුවයි යෝන්නේ කටයුතු කරන්නේ. ගිවිසුම් වල තියෙනවා නේද? දැන් විදුලි බිලට නම් තියෙනවා මතුමා මහජන උපයෝගිතා කොමිසම ගණනය කිරීමේදී QR ක්‍රමවේදය අර යොදා ගැනීමේදී ඉන්ධන පිරිවැය සඳහා දැන් කාලයක් තිස්සේ දැන් ඔක හඳුන්වලා දෙද්දි තිබ්බේ ඇමතුමා මේ අර කාලයක් තිස්සේ ලෝක වෙළඳ පොලේ මිල උච්චාවචනය ඒ තොරතුරුත් අරගෙන තමයි මිල සූත්‍රයට අනුයුක්ත කරලා මේක මිල ප්‍රකාශයට පත් කරන්න කියලා. නමුත් අර සතියෙන් සතිය වගේ දැන් ළඟ වුණාට පස්සේ තාමත් මිල සූත්‍රය අනුවද ඉන්ධන මිල තීරණය කරන්නේ නැත්නම් ඒක නැතුව නිකන් වෙන මොන හරි ක්‍රමයකටද? සාමාන්‍යයෙන් ලෝක වෙළඳ පොලේ අඩු උච්චාවචනයක් වෙනවා නම් මිල සූත්‍රයට ගලපන්න පුළුවන්. නමුත් මේ තත්ත්වය අතර මිල සූත්‍රයෙන් තීන්දුව කරන්න බෑ. ඒක ප්‍රමාණවත් වෙනවා 4ක 5ක විතර අඩු වැඩි වීමක් නම් ඒ අනුව කටයුතු කරන්න පුළුවන්. ඒ අනුව අපි කටයුතු කළේ මිල සූත්‍රය අනුව ඔබ බැලුවොත් රුපියල් 2ක 3ක අඩු වැඩි වෙනවා සමානව තියෙනවා. ඒක අන්න තමයි කියේ. නමුත් මේ වගේ ඒ කියන්නේ ඩොලර් 70ට 74 තිබුණු තෙල් බැරල් එකක් ඩොලර් 130ට ගියාම මොන සූත්‍රයවත් ගලපන්න බෑ. තෙල් මිල සූත්‍රය ක්‍රියාත්මක වෙන්නේ නැද්ද? මිල සූත්‍රය ක්‍රියාත්මකයි. අපි බලමු දැන් පළවෙනිදට මිල සූත්‍රයක් එනවා. මැයි පළවෙනිදට එනවා. කොහොමද ඒක සූත්‍රය නැතුව ගන්න? කලින් ගන්නේ කරේ ඔක්කොම සූත්‍රය අනුව ළඟ කරපුවා. 4 වෙනිදා 21 තුන් පාරක් වැඩි වුණාතොර මිල සූත්‍රයකට අනුව නෙමෙයිද? සූත්‍රයට අනුව නෙමෙයි ලෝක වෙළඳ පොලේ බොර තෙල් මිල සහ පිරිපහත් තෙල් මිල වැඩි වුණේ. ඒ නිසා ඒ සූත්‍රයෙන් ගණන් කරන්න බෑ මේ වෙලාවේ. ඇමතුමා මොකද ඔය මිල සූත්‍රයේ ගේනකොට මංගල සමරවීර ඒ කාලේ හිටපු ඇමතුමා ඔක පෙන්නලාම කිව්වා මේක ලෝක වෙළඳ පොලේ ඕනෑම උච්චාවචනයකට ගැලපෙන විදිහට මේක මේ කරන්න පුළුවන් කියලා. මොකද ඒකේ ලෝක වෙළඳ පොලේ මිල ඊළඟට මෙහි ගොඩ බෑම් මිල ඕවා ඔක්කොම එකතු කරලා තමයි මිල සූත්‍රය හදන්නේ. ඒකින්ද මිල සූත්‍රයත් එක්ක මේ පවතින මිල ගලපන්න බෑ කියන කාරණේ වැරදි ඇමතුමා. මම දන්නේ ඒක ඔබතුමා දැනුවත් ඇමතුමා දැන් හිටපු ඇමති කාංචන විජේසේකර ඉන්න කාලේ ඔහු ට්වීට් පණිවිඩයක් හරි දානවා ගණනය කරන ගාන
මේ ගානට ජනතාවට විනිවිදභාවයකින් යුතුවයි ඒ කටයුතු කරන්න. ඔබතුමන්ලගේ චේතනාව හොඳ වුණාට මේවෙන් සමාගම් වල මේ වැඩි ලාභයක් යන්නේ. ඔය හැම මාසයකම ලෝක වෙළඳ පොලේ ඒ මිල වැඩිවීම ඊටාම ළඟ උච්චාවචනයක් තිබුච්ච වෙලාවක ඔබට මතක ඇති අපි යනවා කටයුතු කරමින් ආවා. හැබැයි මේක අපි කවුරුත් බලාපොරොත්තු නොවෙච්ච අනපේක්ෂිත මිල වැඩිවීමක් සිදු වුණා. සහ අපිට ඊළඟ තෙල් නැව් ගෙන්නන්න සිද්ධ වෙන්නේ මේ මිලට. ඒ වගේම අපේ තෙල් පරිභෝජනය වැඩිවීම නිසා අපිට මේ තෙල් අපි මාර්තු මාසයේ මුල ගෙනාපු තෙල් වලින් තමයි දැන් රට දුවන් සිද්ධ වෙලා තිබෙන්නේ. ඒ සියල්ල සැලකිට අරගෙනයි මේ කටයුතු සිදු කළේ. 100ක මිල වැඩිවීමක් ඉල්ලුවා කියලා. මේ මට එතන පැහැදිලි නෑ. ඔබතුමා කියන්නේ 200ක මිල වැඩිවීමක් වගේ ඉල්ලනවා. 200ට වැඩි. ඔව් 200ට වඩා වැඩි. දැන් ඔබතුමාලත් රුපියල් 100ක් දරා ගන්නවනේ. රුපියල් 100ක්. එතකොට දැන් කොහොමත් බලද්දි ඩීසල් වැඩි වෙලා තියෙනවා 101කින්. ඒතර 200 හම්බෙලානේ ඒගොල්ලන්. නෑ ඒගොල්ලෝ ගෙන්න මේ මිල වැඩිවීමක් ලබා නොදුන්නා නම් එය තෙල් ගෙන්නන්නේ නෑ. තෙල් ගෙන්නෙන්නේ නැත්නම් එහෙම වෙළඳ පොලේ 43ක පමණ තෙල් ප්‍රමාණයක් ඒ අයගේ වෙළඳාම විසින් කරන දේ අහිමි වෙනවා. ඒතර ඒක කවුද කරන්නේ? එහෙම නැත්නම් තෙල් සංස්ථාව ගෙන්නන්න වෙනවා. තෙල් සංස්ථාවට එහෙම 100ක් ගෙන්නන්න හැකියාවක් නැහැ. මොකද මේ කාලයක් තිස්සේ තෙල් වෙළඳාම වර්ධනය වෙන ආකාරය 43ක් මාකට් එකේ තියෙන ඒගොල්ලන්ට. ඒගොල්ලන්ට 5ක් 6ක් තිබ්බනම් මේ තත්ත්වය වෙනස්. හැබැයි 43ක් තිබෙද්දී වෙනස් සමාගම් වලට අපිට ඒ අයගේ මිල වැඩිවීම සහ අනිත් පැත්තෙන් ඒ අය තෙල් නොගැනීමේ අවධානම සැලකිලි ගන්න සිද්ධ වෙනවා. ඒකාධිකාරයෙන් කිසිම පාලනයක් නෙවෙයි. දූෂණ චෝදනාවක් සම්බන්ධයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී චාමර සම්පත්දස්සනායක මහතාට එරෙහිව අල්ලස් කොමිසම් විසින් ගොනු කර තිබෙන නඩුව අප්‍රේල් මාස 30 වෙනිදා කැඳවන ලෙස කොළඹ මහාධිකරණය නියෝග කර තිබෙනවා. මෙම නඩුව අද කොළඹ මහාධිකරණ විනිසුරු රවීන්ද්‍ර ප්‍රේමරත්න මහතා ඉදිරියේ කැඳවනු ලැබුව අතර එහිදී ඉදිරිපත් වූ කරුණු සලකා බැලූ විනිසුරුවරයා මෙම නඩුව පූර්ව නඩු විභාග සම්මන්ත්‍රණය සඳහා අප්‍රේල් මාස 30 වෙනිදා කැඳවන ලෙස නියම කරනු ලැබුවා. 2016 වසරේ ඌව පළාතේ ප්‍රධාන අමාත්‍යවරයා වශයෙන් කටයුතු කළ අවදියේ එම පළාත් සභාව සඳහා දූෂණ චෝදනාවක් සම්බන්ධයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී චාමර සම්පත්දස්සනායක මහතාට එරෙහිව අල්ලස් කොමිසම් විසින් ගොනු කර තිබෙන නඩුව අප්‍රේල් මාස 30 වෙනිදා කැඳවන ලෙස කොළඹ මහාධිකරණය නියෝග කර තිබෙනවා. මෙම නඩුව අද කොළඹ මහාධිකරණ විනිසුරු රවීන්ද්‍ර ප්‍රේමරත්න මහතා ඉදිරියේ කැඳවනු ලැබුව අතර එහිදී ඉදිරිපත් වූ කරුණු ඒක හරි ඒ ඇතුළත් වෙච්ච ගිවිසුම් වල ප්‍රශ්නයක් තියෙනවා. ඒ අය ඇතුළත් වූ ගිවිසුම් වල ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි ඔබත් දිගට මතු කරේ. පින්මැස්වෙන් භාවිතා කිරීම සම්බන්ධයෙන් රජයේ ගැසට් එකක් නිකුත් කරලා තියෙනවා. එතකොට මේ සම්බන්ධයෙන් ජනතාව උපරිමය සඳහා සහභාගී කරවන්න මොන වගේ වැඩපිළිවෙලක්ද රජය ක්‍රියාත්මක කරන්නේ? ඔව්. කොයි එකටද? උපදේශ මාලාව. මෙය දැන් ඔබට පේනවා අපිට මේ තෙල් මිල ඉහළන වේගය අනුව මේ කළමනාකරණය කර ගැනීමේදී එකක් තිබෙන අඛණ්ඩ සැපයීමක් සිදු කරන තෙල් ඇනෝම් කිරීම ඒ කටයුතු දිගට කරගෙන යනවා. අනිත් පැත්තෙන් තෙල් පරිභෝජනය යම් ප්‍රමාණයකට සීමා කරගත යුතුයි. තෙල් සහ විදුලි පරිභෝජනය, බලශක්ති පරිභෝජනය. අපේ ඉලක්කය තිබෙන්නේ අඩු තරමේ 25%කින්වත් මේ බලශක්ති පරිභෝජනය අඩු කරගත යුතුයි කියන එක. ඒ අනුව ප්‍රධාන වශයෙන්ම ඉන්ධන සහ බලශක්ති අරපිරිමැස්මෙන් භාවිතා කිරීම සඳහා රජයේ කාර්යාලවලට අවශ්‍ය කරන මාර්ගෝපදේශයන් නිකුත් කරලා තියෙනවා. ඒ ඔබ අතරපත් වෙන්නේ නැති. ඊට පස්සේ අපි පොදු මහ ජනතාවන් ඉල්ලා හිටනවා මේකට අනුගත වෙලා අපි පුළුවන් උපරිමයෙන් ස්වේච්ඡාවෙන් කටයුතු කරමු කියන එක. ඒක අපිට කරන්න පුළුවන්. මේ අවස්ථාවකදී ආර්ථිකය පවත්වාගෙන යාම සඳහා ඒක කරන විශාල අනුග්‍රහයක් බවට පත් වෙනවා. ඉතින් අනුව රජයත් පෞද්ගලික අංශයත් සාමාන්‍ය මහ ජනතාවත් මේ අනුව කටයුතු කරයි කියන බලාපොරොත්තු වෙනවා. නිවාඩු දිනයක් කරත් ඒ අනුවයි. ඉදිරියේදී වර්ධන තත්ත්වයන් අනුව මීට වඩා දේවල් කරන්න සිද්ධ වේවි. නමුත් මේ කළමනාකරණය කරගන්න පුළුවන් අඩු තරමේ මේවට අනුගත වුණොත්. ගෑස් සංඛ්‍යාවක් ඇතිවීමේ සංකීර්ණයේ කොපමණ ප්‍රමාණයක් තියෙනවද කියන එකයි මේ ප්‍රශ්නට උත්තර දෙන්න. ඉදිරියේදී ගෑස් සංඛ්‍යාවක් ඇති වෙන්න පුළුවන්ද මේ තත්වයට අනුව? මම මේ ගෑස් සම්බන්ධයෙන්ම ප්‍රශ්නයක් තියෙනවා අහන්න. දැන් මේ වන විට අර තෙල් තෙල් පිරොම්මල් වල තෙල් නෑ වගේ සමහර මේ චෝදනා එල්ල වෙනවා සහ මේ තොරතුරු වාර්තා වෙනවා ගිය ගමන් ගන්න ගෑස් නැහැ. ඒ කියන්නේ ගෑස් හිගයක් තියෙනවා මේ ටෝකන් පවා නිකුත් කරනවා කියලා. ඒ කියන්නේ දැඩි අර්බුදයක් ඉදිරියේදී නිර්මාණය වෙනවද තවදුරටත් කොහොමද ඒකට ජනතාව හිමුණොත් මුහුණ දෙන්නේ? 2018 ඉඳන් 2025 දක්වා ලංකාවට ගෑස් සැපයීම සිදු වුණේ ගල්ෆ් කලාපය හරහා ඕමාන සමාගමකින්.
2026 වසරේ ඉඳලා ගෑස් සෙවීම සිදු කරන්නේ ස්විට්සර්ලන්ත සමාගමක් වන ජියෝ ගෑස් ට්‍රේඩින් කියන සමාගම. ඒ අය අපට ලබා දෙන ගෑස් වලින් 80ක් විතර ඇමරිකා එක්සත් ජනපදය දකුණු ඇමරිකානු කලාපයෙන් ලබාගෙන අප්‍රිකානු කලාපය හරහා තමයි මාලදිවයින්ට මේක අරගෙන එන්නේ. මොකද විශාල නැව් ගෙනහලා ඒගොල්ලෝ මාලදිවයිනේ තියාගෙන ඉන්නවා. හේතුව අපිට සාමාන්‍යයෙන් අපේ ලිට්‍රෝ ගෑස් සමාගමේ ගබඩාවේ ධාරිතාව තිබෙන්නේ මෙට්‍රික් ටන් 8000ක් පමණ. අපිට මාසික අවශ්‍යතාවයේ මෙට්‍රික් ටන් 30000 33000 අතර වෙනවා. ඒ නිසා අපිට එක සැරේ එක ගෙන්නන්න බෑ. මෙට්‍රික් ටන් 8000 මේ ගබඩාවට අවශ්‍ය කරන ප්‍රමාණය අපි ගෙන්නන්නේ. ඒ අනුව දවස් සාමාන්‍යයෙන් 5කට ප්‍රමාණවත් ප්‍රමාණයක් තමයි අපිට ලිට්‍රෝ ගෑස් එක ගබඩා කරගෙන සිද්ධ වෙන්නේ. ඒතර මේ ජියෝ ගෑස් ට්‍රේඩින් සමාගම ලොකු නැව් වලින් මාලදිවයින්ට අරගෙන ඇවිල්ලා ඒ අය විටින් විට දවස් 3-4 සැරයක් කුඩා නැව් වලින් අපට ඒ අවශ්‍ය කරන ගෑස් අපියුම සිදු කරනවා. මාර්තු මාසයේ අපේ ගෑස් අවශ්‍යතාවය තිබුණු ලිට්‍රෝ ගෑස් එකේ මෙට්‍රික් ටන් 33000යි. අපි ඇනෝම් කරා මෙට්‍රික් ටන් 38000ක්. ඒ අනුව අපිට ඒ ප්‍රමාණය ලැබෙමින් පවතිනවා. අප්‍රේල් මාසයේ අපේ අවශ්‍යතාවය මෙට්‍රික් ටන් 30000ක් කියලා ගණන් හදලා බලලා තිනවා. ඒකටත් අපි මෙට්‍රික් ටන් 38000ක් ඇනෝම් කරලා තිබෙනවා. ඒ ඇනෝම් අනුව මාර්තු මාසයේ ආරම්භයේදී මෙට්‍රික් ටන් 30000ක තොගයක් මාලදිවයිනට ආවා. එයින් අපිට අවශ්‍ය ප්‍රමාණය ලැබිලා තියෙනවා. ඊට අමතරව මේ මාර්තු මාසයේ තවත් අපිට මෙට්‍රික් ටන් 38000 නැව් දෙකක් මාලදිවයිනට ළඟාවීම නියමිතයි අපේ රටට ගෑස් අපයන්න. තවත් අප්‍රේල් මාසයේදී මෙට්‍රික් ටන් 63000ක් මාලදිවයිනට ලැබීම සමාවෙන්. තවත් අප්‍රේල් මාසයේදී එම තොගයක් 30000ක් පමණ මාලදිවයිනට ලැබීමට නියමිතයි. මෙහෙම තමයි මේ කටයුතු සිදු වෙන්නේ. ඒ අනුව ඊළඟ නෞකාව මාර්තු 28 එනවා මෙට්‍රික් ටන් 20000ක් හැටියට. තවත් එකක් අප්‍රේල් මාසයේ එනවා මෙට්‍රික් ටන් 20000ක් හැටියට. ඒ නිසා ලිට්‍රෝ ගෑස් එක ප්‍රමාණවත් පරිදි ගෑස් සපයනවා. ඊළඟට මේකේ තියෙන ලාෆ් ගෑස් සමාගම පුද්ගලික සමාගම උන් අපිට දන්ලා තිබෙනවා මාර්තු 30-31 මෙට්‍රික් ටන් 8000ක ප්‍රමාණයක් ඔවුන් සපයනවා කියන එක. අප්‍රේල් 25-27 තවත් මෙට්‍රික් ටන් 21000ක් සපයනවා කියන එක. සාමාන්‍යයෙන් ලාෆ් ගෑස් සමාගම අපේ දේශීය වෙළඳපොළට මෙට්‍රික් ටන් 7000-8000 ප්‍රමාණයක් මාසයකට සපයනවා. ඉතින් මේ ලිට්‍රෝ එකේ 38000ත් මේකේ 7000ත් එකතු වුණාට පස්සේ අපේ අවශ්‍යතාවයට වැඩි ප්‍රමාණයක් ඒමට නියමිතයි. නමුත් සමහර තැන්වල බෙදා හැරීමේදී ප්‍රශ්න තියෙන බව අපි දන්නවා. නමුත් දැන් ගෑස් සැපයීම යම් ප්‍රමාණයකට විධිමත් වෙමින් පවතිනවා. ගැටලුව තියෙන්නේ ලැබෙන සීමිත ප්‍රමාණය වෙලෙන්දෝ දෙන්නේ නැහැ. ඒ කියන්නේ තමන්ගේ හිතවතුන්ට එහෙම නැත්නම් අපෙන් කඩෙන් බඩු ගන්න කට්ටියට විතරයි දෙන්නේ කියන තත්ත්වයක් තියෙනවා. ඒ කියන්නේ පාරිභෝගිකින් අසරණ වෙනවා. එහෙම තත්ත්වයක් නීතිය ක්‍රියාත්මක වෙන්න එපැයිනේ. ඒක මෙවැනි අවස්ථාවකදී නොවීමේ ප්‍රතිඵලයක් ඒක. මෙවැනි අවස්ථාවකදී විය හැකි කරුණු දෙකක් තියෙනවානේ. ලබා දෙනවා කියලා ඒ වෙනුවට නිල් පාට සිලින්ඩර් ලබා දෙනවා කියලා ඔබතුමත් ප්‍රකාශ කරා. දැන් ඒ ගැන මොකක් හරි අවධානය යොමු කරලා තියෙනද රජය? ඒ කියන්නේ කහ පාට සිලින්ඩර් ලාෆ් ගෑස් හිඟය නිසා ඒ වෙනුවට නිල් පාට ගෑස් සිලින්ඩර් එක මාරු කරලා ලබා දීමේ මොකක් හරි වැඩපිළිවෙලක් රජය අරගෙන තියෙනවද තීරණයක්? නෑ මම ඒ ගැන කිව්වේ නෑ. මම ඒ ගැන මේ වෙලාවේ ප්‍රකාශ කරන්න යන්නේ නෑ. අපිට පාසුකම් ගැන කතා කරද්දී මම ජනාධිපතිතුමත් කිව්වා හම්බන්තොට මත්තල තියෙන ලාෆ් සමාගමේ මෙට්‍රික් ටන් 35000ක තියෙන ගබඩාවේ මෙට්‍රික් ටන් 15000ක කැපැසිටි එකක් ඉල්ලලා තියෙනවා කියලා. ඒ සම්බන්ධයෙන් සාකච්ඡාව මොකද වුනේ කියලා ඔබතුමා දැනුවත්? නෑ තව මේ ගැන වාර්තා වෙලා නෑ. ඕන අපිට වාර්තා කරලා තිබෙන්නේ ඔවුන්ට සැපිය හැකි ප්‍රමාණය පිළිබඳව. ඒ ගැන සාකච්ඡා කෙරෙමින් පවතින බව තමයි මට කියන්න තියෙන්නේ. ඇමතුමා දැන් මේ වෙනකොට මේ සිමෙන්ති වැලි ඊට පස්සේ කම්බි කියන්නේ ගොඩනැගිලි අමුද්‍රව්‍ය සෑහෙන විශාල විශේෂයෙන් ඉහළ ගොස් තිබෙනවා. කියන්නේ දැන් අර අමුද්‍රව්‍ය ඉහළ යාම නිසා මේ කර්මාන්තයේ විශාල බිඳවැටීමක් තියෙනවා කියලා ඒ ජනතාව ප්‍රකාශ කරනවා. මේ ගැන රජය අවධානය යොමු කරලා තියෙනවද? මොකක් හරි මිල පාලනයට මොකක් හරි ක්‍රියාමාර්ගයක් අරගෙන තියෙනවද? ඉන්ධන මිල ඉහළ දාලා දවස් කිහිපයයි. නේද? අපි එන තත්ත්වයන් අනුව කටයුතු කරමු. දැන් මේ එක එක ශේෂ්ත්‍රවලට සාන සැලසීම් සඳහා ඉල්ලීම් ඉදිරිපත් වෙලා පවතිනවා. ඒකට අපේ උපාලිපන් ලැමතුමාගේ නායකත්වයෙන් යම් කමිටුවක් ක්‍රියාත්මක වෙනවා.
මොකද මේ වෙලාවේදී අත්‍යවශ්‍ය අයට යම් සහන ප්‍රමාණයක් ලබා දීමට අපේ අවධානය යොමු වෙලා තියෙන එහෙම කරන්නට ඕන. නමුත් ඔබ දන්නවා මෙවැනි අර්බුදකාරී තත්වයකදී එවැනි යුද්ධයක් නැති තත්වයකදී තිබුණු ආකාරයටම කටයුතු කරන්න බෑ. ඒක නැත්ත තත්වය. ඉතින් අපි විශේෂයෙන් ඉදිකිරීම ක්ෂේත්‍රය කඩාගෙන වැටෙන්නේ නැති වෙන්න මුල් වෙලාවේදී අපිට තිබුණේ තෙල් සැපයීම සාතිකරණ එක අපි සිදු කරලා තියෙනවා. දැන් ඊළඟට ප්‍රශ්න පිළිබඳව අවධානය යොමු කරන්න පුළුවන්. ඇත්ත මම ඒකයි කිව්වේ මේ කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි මෙවැනි අවස්ථාවකදී සමහර කෙනෙක් අසාධාරණ මිල වැඩි කරනවා. දෙවෙනි එක කෘත්‍රිම ලෙස බාණ්ඩිකයක් මවාපාන්න උත්සාහ කරනවා. ඒකෙන් කරන්නේත් අධික ලාභයක් ලබා ගන්න උත්සාහ කරන එක. යම් ප්‍රමාණයකට නීතිය ක්‍රියාත්මක කළා මේකට බොන දෙන්න පුළුවන්. ඒකට තමයි සමහර අත්අඩංගු ගැනීම සිදු වෙන්නේ. අනීතික ලෙස තෙල් ගබඩා කරන අය පොලිසිය මගේ අත්අඩංගුවට ගන්න නීතිය ක්‍රියාත්මක කරන්නේ. ඊට අමතරව පොදුවේ රටක් හැටියට කාගෙත් වගකීමකුත් තිබෙනවා මෙවැනි අවස්ථාවකදී කටයුතු කිරීම ගැන. යොමු කරන්න කැමතිද විශේෂයෙන්ම දැන් සිමෙන්ති මිල රුපියල් 175කින් වැඩි වෙලා තියෙනවා මේ අද වෙනකොට මේ කාරණේටම අදාළව. එතකොට මේ සිමෙන්ති ගොඩක් වෙලාට ලංකාවේ නිෂ්පාදනය කරන සිමෙන්ති වලට අරුණාම සිමෙන්ති ගොඩක් ගේන්නේ ඉන්දියාවේ පාකිස්තානයේ මේ ගැටුම් සහ ඒ ඔය කියන කාරණා මේකට අදාළ වෙන්නේ නැහැ. මේ සම්බන්ධයෙන් අවධානය යොමු කරන්න සූදානම්ද? විශේෂ අවධානයක් යොමු කරනවාද මේ වගේ දේවල් සම්බන්ධයෙන්? එතන පමණක් නෙමෙයි ඕනෑම ශේෂ්ත්‍රයක් ගැන දිගුවක් තියෙනවා. ගත වූ දින දෙක තුන ඇතුළත ඔය පාරිභෝගික ද්‍රව්‍ය අලෙවිකරන ආයතන තමන්ගේ මිල ගණන් ඉවත් කරගෙන තියෙනවා. පාරිභෝගික පනත යටතේ යමක් අලෙවි කරනවා නම් මිල ගණන් ප්‍රදර්ශනය කළ යුතුයි. ඒ සම්බන්ධව නීතිය ක්‍රියාත්මක කරන්න පාරිභෝගික අධිකාරිය සක්‍රිය වෙන බව පේන්නේ නැහැ. රජය වඩාත් මැදිහත් වෙන්න ඕන නේද? මොකද මහජනතාව වෙනුවෙන් විශාල බලාපොරොත්තු තියාගෙන තමයි ඔබතුමාලව බලයටපත් කරේ. ඉතින් පළමුවෙන්ම දෙවනුවත් ඔබතුමාලා ජනතාව ගැන හිතන්න ඕන. හොඳයි බොහොම ස්තුතියි. ඊළඟ ප්‍රශ්නය. සංශෝධනයේදී ඇමතුමා මේ පවතින තත්ත්වෙත් එක්ක කෙටියෙන් ජාතිවාදගත්කම සහිත ප්‍රශ්න යොමු කරමු කීප දෙනෙක් එකම දේ ඇහුවොත්. අර්බුදය ඇති වුණු අවස්ථාවේ ඉඳන් මේ දක්වා මේ දැන් ගත වූ කාල සීමාව තුළ ඉන්ධන අර්බුදය මේ ප්‍රශ්නෙට උත්තරයක් දෙමුද මේ ඉස්සරහින් අහන්නේ. ඔව්. එබතුමා බදාදා නිවාඩුවක් ලබා දීලා බලශක්තිය ඉතුරු කරගන්න උත්සාහ කරන රජයේ ආයතන වලට ඒ පිළිබඳව සාර්ථකත්වයකට එළඹිලා තියෙනවද මේ රාජ්‍ය සංස්ථා සහ ව්‍යවස්ථාපිත මණ්ඩල වලටත් නිවාඩුව ලබා දුන්නොත් හොඳයි කියලා හිතෙන්නද ඔබතුමාට? එදා අපි දැක්කා වාහන ගොඩක් මාර්ගයේ ධාවනය වෙනවා. ඊයේ බදාදා. දැන් රාජ්‍ය ආයතන විතරක්ම නිවාඩු දීලා ප්‍රමාණවත් කියලා හිතනවද ඔබතුමාලා? අමතම ඒකටම මේ දැන් රාජ්‍ය ආයතන අගිරද බැංකු පද්ධතියත් අයි තියෙනවනේ. දැන් ඒතකොට දැන් මේ නිවාඩු ලබා දීමේ අරමුණ වෙන්නේ ඉන්ධන ඉතුරු කරගෙන. ඉගෙන සේවකයන්ට විවේක කාලය ලබා දීම නෙවෙයි. එතකොට දැන් බැංකු පද්ධතිය ගත්තොත් රාජ්‍ය බැංකු කරන එක තමයි පෞද්ගලික බැංකු අනුගමනය කරන ෆලෝ කරනවා වගේ. ඒතකොට රාජ්‍ය බැංකු එකට 9 ඉඳන් 3ට වැඩ කරපු බැංකුව 9ට ඇරලා එකට වහන පැය දෙකක නිවාඩුවක් දීලා තියෙනවා. ඒතකොට මේකෙන් එම තමයි ඉන්ධන ඉතුරු වීම කියන්නේ එන මිනිස්සු දෙනවා. ඒතකොට මම දන්නේ නැහැ ඉන්ධන ඉතුරු වීමට බලපාන්නේ කොහොමද? එක්ක බැංකුව සම්පූර්ණයෙන් වහලා තියන්න ඕනේ. නැත්නම් බැංකුව මේ තුනන ගාලා පැය දෙකක් වහන එකේ මේ තියෙන සම්බන්ධයක් නැහැ නේද? මම ඒ කියන්නේ නිවාඩුවක් දීමක් නේද කියලා නැත්නම් ඉන්ධන ඉතුරු වීමට ඒකේ බලපෑමක් නැහැ නේද? මම මේ බැංකු කරන වැඩි. සමහර ආයතන මුලමුණේ වහලම දුවන්න බෑ. ඒක නිසා මේ අත්‍යවශ්‍ය සේවා සහ මේ මූල්‍යයට අදාළ කරන කටයුතු විවෘතව පවතිනවා. මොකද අපි ඉන්ධන ඉතුරු කිරීම වගේම ආර්ථිකය පවත්වා ගැනීමත් වැදගත්. හරිද? ඒ නිසා ඒ ආයතන තමන්ගේ පැය ගණන් එහෙම තීන්දුව කරાવી. මොකද දැන් දැනටමත් මේකට අදාළව මේ වෙනකොට QR කෝඩ් එක ලියාපදිංචි වෙලා තිබෙනවා මිලියන 6.142ක්. ඒ කියන්නේ 61,42660ක් අද දවල් 12:45 වෙනකොට ලියාපදිංචි වෙලා තියෙනවා. ඊයේ දවසේදී මාර්තු 23 1,12,852ක් ලියාපදිංචි වෙලා තියෙනවා. මාර්තු 22 1,36,015ක් ලියාපදිංචි වෙලා තියෙනවා. මාර්තු 21 2,18,909ක් ලියාපදිංචි වෙලා තියෙනවා. මාර්තු 20 3,29,687යි. මාර්තු 19 6,55,342යි. අද 12:45 වෙනකොට 40,477යි. යනෝ දැන් සැලකුණු මට්ටමක් ලියාපදිංචි වෙලා පවතිනවා. මාර්තු 15 ඉඳන් අලුත් ලියාපදිංචි වීම 25,69,061ක් ලෙස වාර්තා වෙනවා. අතර මේ QR ටිකක් ලියාපදිංචි වෙලා QR ටික සක්‍රිය වෙන ගත්තට පස්සේදී අපිට බලා ගන්න පුළුවන් කොතරම් තෙල් පරිභෝජනයක් සිදු වෙනවද කියන එක. ඒකත් එක්ක තමයි දැන් අපි QR එකෙන් ලබා දෙන තෙල් ප්‍රමාණය ඊට දැන් වැඩි කළා.
ඒකත් එක්ක බලන්න පුළුවන් අපිට ඇත්තටම මේ කාර්යාල වැහැම එක ඇතුලේ වහපු එක සහ බස් ධාවනය නිවාඩු දවස්වල සීමා කිරීම ඇතුලේ තිබෙන ප්‍රතිඵලය මොකක්ද කියන එක. මේ අනුව තමයි මේවා කළමනාකරණය කරගන්න වෙන්නේ. මම මේක ඉදිරිපත් කරේ අර සමහර ආයතනවල ක්‍රියාකාරීත්වය සම්බන්ධයෙන් තීන්දුව ගන්න වෙන්නේ ඒවත් එක්ක. වෙනිදා ක්‍රියාත්මක වීමට නියමිතව තියෙන තෙල් මිල සංශෝධනය දැන් මාර්තු මාසේ ගණනය කිරීමනේ අදාළ වෙන්නේ පළවෙනිදාට. එතකොට දැන් මාර්තු මාසේ දැන් තුන් පාරක් සංශෝධනයක් වෙලා තියෙනවානේ. පළවෙනි මේක පෙබරවාරි මාසෙට අයිති වෙන්නේ. මැද දෙකක් සිද්ධ වුණානේ. එතකොට තෙල් මිල වැඩිවීමක් සිද්ධ වෙන එකක් නැහැ නේද දැන්. මොකද මාර්තු මාසේ දැන් ඔබතුමාලා අතරමැදින් දුන්නානේ අවස්ථාව. මම හිතන්නේ. මේ දැන් වැඩි වෙන එකක් නැහැ. ඉන්ධන අර්බුදය ඇති වූ අවස්ථාවෙන් ඉඳන් මේ දක්වා දැන් අපි තොරතුරු හොයලා බැලුවා ඔබතුමාත් සඳහන් කළා ජනතුමා සඳහන් කළා මේ ලංකාවටන ඉන්ධන නෞකා සහ අදාළ තොරතුරු ගැන ඔයාලා බැලුවම මේ යම් ආකාරයකට තොරතුරු වාර්තා වෙනවා මේ ලංකා ඛනිජ තෙල් නීති සංස්ථාව කිසිදු නැවක් මේ අර්බුදය ඇති වූ අවස්ථාවෙන් ඉඳන් මේ දක්වා ඉන්ධන ආනයනය කරලා නැහැ පෞද්ගලික සමාගම් වලින් තමයි අපි ඉන්ධන අරන් තියන්නේ කියලා. ඔව් මා ඔබගේ මුලිනුත් ඇහුවේ ඒකයි තෙල් සංස්ථාව ඇනවුම් කරපු ප්‍රමාණය කුමක්ද සහ ඉදිරියේදී තෙල් සංස්ථාව ඇනවුම් කරලා තියෙන ප්‍රමාණය. ඇමතුමා ඒකටම සම්බන්ධ කරලා මම මේ ප්‍රශ්න අහන්න. මේ වෙනකොට රටේ කොච්චර ඉන්ධන ප්‍රමාණයක් සංචිතයක් තියෙනවද කියන එකයි කොච්චර ඇනවුම් කරලා තියෙනවද කියන එකයි ඒක කොච්චරම් දින ප්‍රමාණයකට ඇති වෙයිද කියන එකත් ඔබතුමා කංජතෙල් නීතික සංස්ථාව දිගින් දිගටම මාධ්‍ය සාකච්ඡා දීලා කිව්වා. නමුත් මේ වෙනකොට රටේ විපක්ෂ නායකවරයා ප්‍රමුඛ කණ්ඩායමක් පාර්ලිමේන්තුවේදීත් එළියේදී රැස්වීම් තියලා සමාජ මාධ්‍ය හරහා සංසරණය කරමින් යනවා. රජයේ කීවට එච්චර ඉන්ධන සංතියක් නැහැ රටේ. ඒක කියන්නේ බොරුවක්. සහ රජයට ඉන්ධන ආනයනය කරන්න ඩොලර් නැහැ. ලංකාවේ සල්ලි නැහැ කියනවා. සහ මේ ඉන්ධන ආනයනය කරන ඉන්ධන වලින් අසීමිත ලාභයක් ලබනවා කියන එක දැන් ඔබතුමා කැබිනට් මාධ්‍ය ප්‍රකාශකවරයා විදිහට රජයේ මාධ්‍ය ප්‍රකාශකවරයා විතර ජනතාවට මේවට උත්තර දෙන්න ඕනේ. මොකද විපක්ෂ නායකයලා මේ චෝදනාව කරන්නේ. අපිට මේ වන විට පවතින සංචිත සහ දැන් මේ තහවුරු කරන ලද නැව් ප්‍රමාණයත් එක්ක ඩීසල් මෙට්‍රික් ටොන් 1,34,000ට ආසන්න ප්‍රමාණයක් පවතිනවා. අප්‍රේල් මාසයේදී අප ඇනවුම් කරන ලද නැව්වල 1,24,000ක් ඒමට නියමිතයි. ඒ අනුව සාමාන්‍යයෙන් මැයි මාසයේ දෙවන සතිය දක්වා ඩීසල් ප්‍රමාණයක් පවතිනවා. පෙට්‍රල් දැනට 1,51,456 මෙට්‍රික් ටොන් සංචිතවල සහ මේ ඇනවුම් කරන ලද දැන් එමින් පවතින නැව්වල පවතිනවා. අප්‍රේල් මාසයේදී මෙට්‍රික් ටොන් 55,300ක් ඒමට නියමිතයි. ඒ අනුව මැයි මාසයේ 3 වෙනි සතිය දක්වා පෙට්‍රල් 92 පවතිනවා. මම හිතන්නේ සුපර් ඩීසල් සහ පෙට්‍රල් 95 ගැන කියන්න අවශ්‍යතාවයක් නැහැ. මේ දෙක තමයි ප්‍රධාන. මේවා වාර්තා වෙලා තියෙනවා. නැද්ද මතුමා? කණ්ඩායම් නීතික සංස්ථාවේ ෂෙඩ් තියෙනවනේ 800ක්. නෑ ඔය මිලදී ගැනීම සිදු කරලා තියෙන්නේ ටෙන්ඩර් හරහා ලැබෙන මිලදී ගැනීමද එහෙම නැත්නම් ස්පොට් බයින්ද? ඔයද ස්පොට් බයින් වලට කමිටුවක් පත් කරා. ඒක වැරද්දක් විදිහට අපි දකින්නේ මේ ඇතුළත තියෙන තත්ත්වය අනුව. ඒක ඒ සම්බන්ධයෙන් තොරතුරු තියෙනවද ඔබතුමා සතු? අපි ටෙන්ඩර් එකක් ඕපන් කරා මාර්තු මාසේ 17 වෙනිදා. ඒ අනුව තමයි අප්‍රේල් මාසේ සමහර දින ප්‍රමාණයක් ආවේ ඩීසල් පෙට්‍රල් සහ ජූනි මාසේ බොරතෙල් වලට ආවා. අද එකක් ඕපන් වෙනවා. ඒක මම කියන දැන් මෙතන තොරතුරු නැහැ අද එක සම්බන්ධයෙන්. ඒ වගේම මේ අතරේදී පෞද්ගලික අංශයේ නැව් කීපයක් අවලංගු වුණා. ඒ වගේම අපේ බොරතෙල් අතර මේ හේතු වුණේ බොරතෙල් නැව් එකක් අපිට අවලංගු වුණා සහ අප්‍රේල් මාසයෙන් එන්නේ නියමිත බොරතෙල් නැව් පිළිබඳව යම් අවධානමක් තිබුණා. ඒ අනුව තමයි මේ ටෙන්ඩර් එක අපි ඕපන් කළේ. ඒ වගේම ඉදිරියේදී එවැනි හදිසි මිලදී ගැනීම කරන්න ඕනද කියන එක සම්බන්ධයෙන් අපි කමිටුවක් පත් කළා තියෙනවා. නීතිගත සංස්ථාව ඇනවුම් කරාද කියන ප්‍රශ්නට විතරක් ඕනේ මතුමා. මේ පැහැදිලි කිරීම කරන්න මතුමා කරුණා කළා. ඛනිජ තෙල් නීතිගත සංස්ථාව හරහා මේ වෙනකොට කොච්චරක් තෙල් ආනයනය කරලා තියෙනවද කියලා ටෙන්ඩර් පටිපාටි යටතේ අර්බුදය ඇතුණෙන් පස්සේ මොකද මේ ඇවිල්ලා තියෙන ඔක්කොම ස්පොට් බයින් කියන තොරතුරු තමයි අපි ගාව තියෙන්නේ. ඒක වරදක් නෙවෙයි. නමුත් අපිට මේ ටෙන්ඩර් පටිපාටි යටතේ කොච්චරක් ආනයනය කරලා තියෙනවද කියන තොරතුරු ඔබතුමා සතු තියෙනවා ඉදිරිපත් කරන්න. එහෙම නැත්නම් අපට ඉක්මනටම ලැබෙන්න සලසන්න රජයේ ප්‍රවෘත්ති හොඳයි අපි මම හිතන්නේ තෙල් සංස්ථාව විසින් ඉදිරිපත් කළ තොරතුරු ඔක්කොම ඉරිද ඉදිරිපත් කළා. තවත් අවශ්‍යතාවයක් තිබෙනවා නම් ඉදිරියට ඉදිරිපත් කරන්න පුළුවන්. ඊයේ දිනේදී ශ්‍රී ලංකාවේ ඉරාන තානාපතිවරයා මාධ්‍ය හමුවක් පැවැත්තුවා. එෙහිදී එක් මාධ්‍යවේදියෙක් අයිරිෂ් දෙන නෞකාව පිළිබඳව ප්‍රශ්නයක් නැගුවා. තානාපතිවරයා ඒකට උත්තර දුන්නේ එම නෞකාව ශ්‍රී ලංකාවේ නිල ආරාධනාවක් මත තමයි ශ්‍රී ලංකාවට ළඟා වුණේ කියලා. එහෙමනම් ඒ නිල ආරාධනාව කරේ ශ්‍රී ලංකා නාවික හමුදාපතිවරයාද
රජයේ මේ පිළිබඳව දන්නවද? මොකද ජනාධිපතිතුමා පහුගිය දවසක කිව්වා ඊරානයෙන් ශ්‍රී ලංකානු විදේශ අමාත්‍යාංශයට ඇහුවා කියලා. නමුත් එම අවස්ථාවක් දුන්නේ නැහැ කියලා. හැබැයි තානාපතිවරයා කියන්නේ වෙනත්ම කාරණාවක්. ඇත්ත තත්ත්වය මොනවද මගේ පළවෙනි ප්‍රශ්නය. දෙවෙනි ප්‍රශ්නය මේ දිනවල ඊරාන තානාපතිවරයා ශ්‍රී ලංකානු රජයත් එක්ක හිතමනාපයෙන් ඉන්න වගේ පේනවා ඔහුගේ ස්ටේට්මන්ට්ස්. මොකක්ද හේතුව? අමාත්‍යතුමා මේ ඉරාන තානාපතිවරයා සම්බන්ධයෙන්ම ප්‍රශ්නේ. එතකොට දැන් මේ මුලින්ම තානාපතිවරයා මේ උද්ඝෝෂණයකට සහභාගී වුණා විපක්ෂ මන්ත්‍රීවරුත්. ඒතකොට වියානා සම්මුතිය අනුව ගත්තොත් 49 ගන්තේ තානාපතිවරයෙක්ට එහෙම උද්ඝෝෂණ රටේ අභ්‍යන්තර කටයුතු සහභාගී වෙන්න බෑ. ඊට පස්සේ ගත්තොත් අර ත්‍රිකුණාමලේ ජූස් බාර් සිද්ධියට සම්බන්ධව මේ පිරිස ගිහිල්ලා මේකට ඒ පුද්ගලයා ඇවිල්ලා ඒ පුද්ගලයා කියන එක ගණන් ගන්න එතකොට නම් ඒ පුද්ගලයා කිව්වා මේ ලංකාවෙන් තමයි උත්තර දුන්නේ නැවට ගහන්න ඔය කතාවක් කිව්වා. ඒක තානාපති කිව්වද නැද්ද අපි දන්නේ නැහැ. ඒ මේ ගුටි කන කසුන් කියන පුද්ගලයා කිව්වා. එතකොට මේ දැන් තෙල් ප්‍රශ්නේදී ආපහු කිව්වා තෙල් දෙන්න කැමති ගන්න. නමුත් දැන් අපි IMF ප්‍රෝග්‍රෑම් එකක ඉන්නේ. එතකොට දැන් ඔය ඇමරිකාවෙන් දින 30කට තමයි නවත්තලා මේ සැන්ක්ෂන් අයින් කළා. එතකොට නැව්ගත කරලා තියෙන තෙල් වලට විතරයි මේ ගන්න පුළුවන් සහ මේ අපි වෙනම ඇග්‍රීමන්ට් වලට ගියොත් අපි සැන්ක්ෂන් වලට අහු වෙනවා. ඒතර අපේ IMF ප්‍රෝග්‍රෑම් එකත් අපි නැති වෙන අවදානමක් තියෙනවා. ඒතර එහෙම තියානේ රණ තානාපතිවරයා කියන අපි තෙල් දෙන්න කැමතියි කියලා. ඒතර ජනතාවට මතයක් යනවා අදුමුල තෙල් ගන්න තියෙද්දි රජය මේ ගන්න නැතු වෙනත් ඉරානෙන් ගන්න පුළුවන් නයි ගන්න නැත් වගේ මතයක් යනවා. ඊට අමතරව ආපහු මෙතන දැන් කියනවා මේ අර අපි ලංකාවේ ඉන්න මේ පුද්ගල BBC සිංහල සේවයට කියලා තියෙනවා. හැකීක්මනේ ඉරානට යවන්න කටයුතු කරනවා කියලා ලංකාවේ නායකයෝ. ඔව් කතා මේ සාකච්ඡා කරමින් ඉන්න හැකීක්මනේ යවන්න කියලා BBC සිංහල සේවය වාර්තා කළා තියෙනවා. ඒතකොට හැකීක්මනේ යවුවොත් එම අපි යුද්ධේ පාර්ශ්වකාර කරන යුද්ධ නීතිය අනුව දැන් අපි මේ යුද්ධය අවසන් වෙනකන් මේ උන්න ලංකාවේ තියාගන්න ඕනේ. ඒතකොට ඒකත් මේ තව මේක. ඒතර දැන් ඊයේ කියලා තිබ්බ ඔය නැවට අපි ආරාධනා කළා අපි මේව කරගලා. ඒතර මේ ඇත්තට මේ තානාපති වරප්‍රසාද උල්ලංඝනය කිරීමක් නේද කියන්නේ. උද්ඝෝෂණ වලට යනවා මේව කරන ඊට පස්සේ දැන් මේ හැසිරීමත් එක්ක ඔබතුමාට මේ අඩුවතර මේ ඔහු ඉවත් කිරීමට තමයි අඩුවතර විදේශ අමාත්‍යාංශයට ගෙනල්ලා මොහොත අවවාද කිරීමක්වත් කරන එක හොඳ නැද්ද? මොකද අපි ඔවුන්ට අපේ උපකාරය කරලා අපි මධ්‍යස්ථරක් විදිහට කරලා තියෙනවා සහ අපි මේ නාවිකයෝ බේරගෙන තියෙනවා මලසිරු ටික යවලා තියෙනවා ඊට පස්සේ අනිත් නැවට මේ සරණාගත භාවය දීලා තියෙනවා. මේ ඔක්කොම කරලත් මේ අපි යුද්ධයක අපි ස්වාධීන රටක් ඉන්න රට මේ යුද්ධයක පටලවන්න නේද මෙතුමා මේ දඟලන්නේ? අපි මධ්‍යස්ථ රාජ්‍යයක් හැටියට කටයුතු කරනවා. ඒ අනුව මේ මොහොතේදී මධ්‍යස්ථ භාවය ආරක්ෂා කරමින් කළ හැකි සියල්ල කරනවා. ඒක තමයි මෙතෙක්කල් කරමින් හිටියේ. ඒ නිසා මම එතුමාගේ ප්‍රකාශයට උත්තර දෙන්න සූදානම් නැහැ. විදේශ අමාත්‍යාංශය අවශ්‍ය නම් උත්තර ලබා දේවි. කොහොම වුණත් විශාඛපට්නම් වල ඉන්දියාවේදී ඒ තිබුණු නාවික යම්කිසි ආකාරයක උත්සවයේදී අවස්ථාවේදී පොදුවේ නාවික හමුදාපතිවරයා එතනට පැමිණි තමන්ගේ සමකාලීන නාවික හමුදාපතිවරුන්ට කියනවා අපේ රටත් ඇවිල්ලා යන්න කියලා. ඒක සාමාන්‍ය සිදුවීමක්. ඒක වාචිකව ඒ ඉල්ලීම කවුරුත් කරනවා. එතන ඊටාම වගකීම් සහගත ප්‍රකාශයක් වෙනවනේ. පෙබරවාරි 26 වෙනිදා ඔවුන් ලංකාවට ගුඩ්විල් විසිට් එකකට එන්නට මාර්තු 9ත් 13ත් අතරදී ඉල්ලා හිටපු එක විතරමයි තිබෙන්නේ. ඊට අමතරව නාවික හමුදාපතිවරයා සිදු කරන ලද වාචික ඒ සාමාන්‍ය සුහද ඉල්ලීම මේක හැම රටකම සිදු කරනවා. ඒක තමයි ජනාධිපතිතුමාත් ප්‍රකාශයට පත් කරේ. ඒක තමයි මේක තිබෙන ඇත්ත කතාව. ඒ අනුව රාජ්‍යතාන්ත්‍රික මට්ටමින් අපි කිසිදු ආරාධනයක් එහෙම සිදු කළා නැහැ. ප්‍රකාශයත් එක්ක ජාත්‍යන්තරයට උනත් ගම් වෙනවා නේද? අපේ නාවික හමුදාපතිවරයා නිකන් සුහදව හරි කිව්වත් ඒ වගකීම අපිට තියෙනව නැමැතුමා. එතකොට ඒ නැව පැය 11ක ප්‍රමාදයක් එක්ක ඇති වුණා කියලා ඒකේ වෙන මිනිස් ඝාතන ඒ කියන්නේ ඒවටත් උතර අපිට වග කියන්න සිද්ධ වෙනවද? ඉරාන තානාපතිවරයානේ නිල ප්‍රකාශකයා වෙන්නේ ලෝකෙට. උතර ඔහු එහෙම කිව්වහම රාජ්‍යතාන්ත්‍රික මට්ටමින් දන්නව එවැනි උත්සව අවස්ථාවකදී කොහොමද වාචිකව එවැනි ඉල්ලීම් කරන්න කියලා. ඒක කොහොමද ප්‍රචාර දක්වන්නේ කියන එකත් රාජ්‍යතාන්ත්‍රික මට්ටමින්ම හැමෝම දන්නවා. උද්ඝෝෂණ වලට සහභාගී වෙනවා. නමුත් මෙතුමා පළවෙනි තරමේ සභාවේ එහෙම පුළුවන්කමක් තියෙනවා තාමතට උද්ඝෝෂණ කරා. මම හිතන්නේ ඒක මේ අවස්ථාවෙන් උත්තර දෙන්න හොඳ නැහැ. එමත්තුමා තවත් ප්‍රශ්නයක් තියෙනවා. ඊශ්‍රායලයට විරෝධය පළ කළ බව කියමින් මාස 9ක් රඳවාගත් මාවනැල්ල තරුණයාගෙන් ඊයේ දිනේදී පොලිසිය ශ්‍රේෂ්ඨාධිකරණයේදී සමාව අරන් තියෙනවා. මේකට ප්‍රධානම හේතු වුණේ දෙහිවල OIC අනුරාධ හේරත් මහතා ඔහු විසින්ම ඊයේ ශ්‍රේෂ්ඨාධිකරණයේ
වැරදි තොරතුරු ඉදිරිපත් කර බව පිළි අරගෙන වන්දියකුත් ගෙවපු බව තමයි වාර්තා වෙන්නේ. මගේ ප්‍රශ්නය මැතිතුමා ඒ තරුණයා මාස 9ක් මානසික පීඩා වින්දා. ඔහු ඒවියේෂන් ශ්‍රේෂ්ඨයේ දක්ෂ තරුණයෙක්. ඔහුගේ ග්‍රැජුවේෂන් එක පවා ඔහුට මිස් වුණා. කිහිප අවස්ථාවකදී සූසයිඩ් කරගන්නත් ඔහු සූසයිඩ් කරගන්නත් බැලුවා කියලා උත්සාහ දරුවා කියලා අපිට ආරංචි වෙනවා. මම කියන්නේ දැන් මේ වගේ ස්ථානාධිපතිවරයෙක්ට කිසිම දඬුවමක් ලබා දෙන්නේ නැද්ද රජය විසින්? නැත්නම් පොලිසිය විමර්ශනයක් කරලා ඔහුට ස්ථානමාරු වීමක් හරි එහෙම නැත්නම් මොකක් හරි එකක් කරන්න ඕනේ. මොකද මේක පහළ නිලධාරියෙක් කරලා තිබ්බොත් තත්ත්වය වෙනස්. මේ අනුරාධ හේරත් මහත්තයා වැරදි තොරතුරු ඉදිරිපත් කරපු එක උසාවියට අපහාස කිරීමක්, අධිකරණයට අපහාස කිරීමක් නෙමෙයිද? ඊයේ දවසේදී කියන්නේ 20 වෙනිදා ශ්‍රේෂ්ඨාධිකරණයේ මේ නඩුව කැඳෙව්වහම පැමිණිලි නීතිඥයාගේ තිල්ලීම පරිදි නඩුව සමතයකට පත් කරගෙන තිබෙනවා දෙපාර්ශ්ව එකඟතාවය අනුව. ඒ අනුව තමයි රුපියල් මිලියන 2ක් ගෙවන්නට එකඟතාවය ලැබිලා තිබෙන්නේ. සමත වෙලා තිබෙන නඩුව. එයින් පසුව පොලිසියේ නීති අංශය විසින් අදාළ කටයුතු සිදු කරාවේ. දැන්ට ඒ සම්බන්ධයෙන් වාර්තා වෙන්නේ නැහැ. සමත කිරීම සම්බන්ධයෙන් තමයි තොරතුරු තියෙන්නේ. අපි අවසන් කරන්න ඕනේ. මතුමා මේ පෙට්‍රල් වලට රුපියල් 115ක බද්දක් රජය අය කරනවද? නැහැ. සුපර් පෙට්‍රල් වලට 143ක් මගේ ළඟ ඒ තොරතුරු දැන් නැහැ. ඔබට ඉදිරිපත් කරන්න පුළුවන්. ඩීසල් රුපියල් 50යි තිබුණේ. පෙට්‍රල් වලට ඒ සම්පූර්ණ සංඛ්‍යා ලේඛනේ මෙතන නැහැ. රුපියල ඇමරිකා ඩොලර්ට සාපේක්ෂ රුපියල 314 ගිල්ල තියෙන මේ මහ බැංකු මේ දත්ත අනුව මේ එතකොට එන්ඩ ඩොලර් මේ රුපියලේ බාල්දු වෙනකොට අපේ ආනයන කරන බඩු මිලත් වැඩි වෙනවා. එතකොට ආනයනේ පාලනේ මොන හරි ඒ වගේ දෙයක් රජයේ දැනට නැහැ. අපි ඒ ගැන අවධානය යොමු කළා. අපි අවධානයෙන් ඉන්නවා. එවැනි අවස්ථාවක් આવොත් කටයුතු කරන්නට. නමුත් මම කියන්නේ සමහර තත්වයන් වර්ධනය වෙන ආකාරයට අනුව තමයි තීන්දුව කරන්න වෙන්නේ. දැන් වැඩි වෙන්නට නියමිත ඇති බවට තොරතුරු වාර්තා වෙනවා. මහජන උපිතා කොමිසම ඒක තත්ත්වය තාමත් රඳවා තබාගෙන තිබෙන නමුත් ඒ තියෙන ඉල්ලීමත් එක්කත් මේ ඇති වෙලා තියෙන තත්ත්වෙත් එක්කත් විදුලි බිල වැඩි වෙයි කියලා. ඒකම විදුලි බිල මණ්ඩලයට චෝදනාවක් තියෙනවා මැතිතුමා ජනතාවගෙන්. දැන් එක මාසයක් බිල ගෙවා ගන්න බැරි වුණත් විදුලි බිල මේ කප්පාදු කිරීමක් කරනවා නිවාසවල. ඒතර රුපියල් 800ක වගේ මුදලක් නැවතත් ආය කරනවා. එක මාසයකවත්. එතකොට අර සමහරක් ජනතාවගේ ගෙවල් වල නැහැ වැඩිහිටියන් ගෙවල් පවා ඒ කප්පාදු කිරීම වෙනවා. ඉතින් මේ වෙලාවේ ජනතාවට සහනයක් හැටියට කිසියම් දෙයක් කරන්න බැයිද විදුලි මණ්ඩලයට යෝජනා කරලා ඒ බිල් එක මාසෙ බිලක් මේ ඇරියස් උනත් කපන එක එක්ක නතර කරලා ඒ වගේම විදුලි බිල වැඩි කිරීමේ එක තව ටිකක් පස්සට එහෙම වැඩි කිරීමකට නම් සූදානම් වෙන්නේ. ඒක මේ අලුත් අවුරුදු සමය නිමා වෙන එක තන්වත් ඉදිරියට ගෙනියන්න බැයිද? මිල අඩු වැඩි වීම තීන්දුව කරන්නේ ඇත්තටම නියමිත දිනවකවානු තියෙනවා. මහජන උපයෝගිතා කොමිසම යනවා කටයුතු කරනවා. මහජන අදහසට අහුම්කම් දෙනවා. ඒ වගේම විදුලි නිෂ්පාදනය කරන බෙදාහරන ආයතනවල ඉල්ලීම් වලටත් අහුම්කම් දීලා තමයි යනවා කටයුතු කරන්නේ. දිනවකවානු වෙනස්කම් පිළිබඳව දැන්ට තීන්දුවක් නැහැ. මහජන උපයෝගිතා කොමිසම මම හිතන්නේ ඒ අදාළ දිනවලට තමයි කටයුතු කරන්නේ. අපි අවසන් කරමුනේ. ගම්මන්පිල මහත්තයාගේ මේ පාස්කු ප්‍රහාරයේ මහමුලකරු පොත එලි දක්වන්න කලින් මේ 27 සිරගත කරන්න බලාපොරොත්තු වෙන ඔබතුමා කිව්වා කියලා කියනවා මේ පොත එලිතෙන් දැන් අර කියන්නේ ඇමතිකමක් නැතුව മന്ത്രിකමනතර පොතක් විකුණන් හරි ජීවත් වෙන්න යන මිනිස්සෙක් අය ඔබතුමාලා එහෙම හිර කරන්න හදන. පොත 27 වෙනිදා නඩු දිනේ ලබා දීලා තිබුණේ එතුමට මම දන්නේ නැහැ නේද? මාධ්‍ය මගින් තමයි වාර්තා කරලා තිබුණේ කොට්ටුව මහේස්ත්‍රාත් අධිකරණයෙන්ද කොහෙද 27 වෙනිදා එතුමට එන්න කියලා. ඉතින් මම කිව්වේ 27 නඩුවේදී මොකක්වත් උන්නේ නැත්තම් 30 ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් අපි දන්නේ අධිකරණය මොනව කරයිද කියලා. අවසාන ප්‍රශ්නේ මේකේ තොරතුරු තියෙනවා නම් විතරක් ඉදිරිපත් කරන්න. මේ අප්‍රේල් මාසයේ ඉඳලා වැට් සීමාවල් වැට් බදු අය කිරීමේ සීමාව ලක්ෂ 65 ඉඳලා ලක්ෂ 35 දක්වා පහළට ගේනවා. එතකොට මේකේ මේ පරාසය වැඩි වෙනවා බදු අය කිරීම. හැබැයි ඒ හරහා අර කිව්ව විදිහටම දැන් මේ වෙනකොට විවිධාකාර කාරණා හරහා අපේ රටේ මිනිස්සු පීඩනයට ලක් වෙලා ඉන්නේ ආර්ථික පීඩනයට. මේ පීඩනයත් මේ ඔළුව උඩටම වැටෙනවා. මේක යම් තාක් දුරකට එක්ක පස්සට දාන්න හරි මොකක් කරේ එහෙම සූදානමක් තියනවද? නෑ කිසිසේත්ම මේ නිසා බඩු මිල වැඩි වෙන්නේ නැහැ. වැට් එක දැන් අය කරන ගානේ මේ විදිහට අය කරනවා. දැන් වැට් එක එකතු කරලා වැට් රෙජිස්ටර් නොවෙච්ච අය ඔය ලක්ෂ 36 සහ ලක්ෂ 64 සීමාව හිටපු අය සමන් මිලියන 60 සහ මිලියන 34 සීමාව හිටපු අය ඒගොල්ලෝ වැට් එක රෙජිස්ටර් වෙලා නැහැ. හැබැයි වැට් එක එකතු වෙලා තියෙනවා. වැට් එක ගෙවන්නේ නැහැ රජයට. ඒතකොට එයා ගෙවන්නට ඕන. ඒකෙන් බඩු මිල වැඩි වෙන්නේ නැහැ එක. දෙවෙනි එක
ඒගොල්ලන්ට වැට් එක ක්ලේම් කරගන්න අයිතියකුත් නැති වෙනවා වැට් රෙජිස්ටර් නොවීම නිසා. ඒ අයට දැන් අවස්ථාවක් ලැබෙන වැට් ක්ලේම් කරගන්න. නිසා මේකෙන් කිසිසේත්ම බඩු මිල වැඩි වෙන්නේ නැහැ. මේකෙන් සිද්ධ වෙන්නේ වැට් ගෙවලා රජයට නොලැබිච්ච කොටසකින් වැට් එකතු කර ගැනීමත් වැට් ක්ලේම් කරගන්න බැරි වෙච්ච කොටසකට වැට් ක්ලේම් කරගන්න අවස්ථාවක් සැලසෙන එකත් පමණයි. මේක බදු එකතු කර ගැනීමේ ක්‍රියාපටිපාටිය ඒ කියන්නේ බදු ගෙවීමේ අනුකූලතාවය සඳහා යොදන ලද ක්‍රියාමාර්ගයක් මිසක බදු වැඩි කිරීම සඳහා කරපු ක්‍රියාමාර්ගයක් නොවේ. මේකෙන් ඇත්තටම රටේ බදු ආදායක තුරණයෙන් වැඩි වෙලා ඒකෙන් අපිට අනිත් පැත්තට පෙරලාසානයක් ලබා දෙන්න පුළුවන්. ඉතින් මේක අතරමැදි අවස්ථාවක් ඇත්තට මේක තවත් පල්ලෙහාට යනවා. මොකද මේ e-invoice එහෙම ඇවිල්ලා වැට් නෙට්වර්ක් එක තවත් පුළුල් වුණාට පස්සේදී මේ කටයුතු පහසු වෙලා තවත් මේක වැට් එක තුරණීමේ ක්‍රියාවලිය වේගවත් වෙනවා. එහෙම නැතුව මේක කිසිසේත්ම බඩු මිල වැඩිවීමක් හෝ ඒ පුද්ගලික වෙලෙන්දට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හොඳයි. බොහොම ස්තුතියි.